අයිබෝන් පුතේ. අලුත් වීඩියෝයකින් ඔයාව අද මං හම්බ වෙන්නේ ඔයාට BST විෂය නිර්දේශය ගැන කියලා දෙන්න. එතකොට මේවා දැනගෙන BST කරන්න කියන ප්ලේලිස්ට් එක යටතේ අපි හම්බ වෙන පළවෙනි එපිසෝඩ් එක. ඉතින් මේ එපිසෝඩ් එක හරහා මං හිතනවා ඔයාලට ලොකු දැනුමක් BST විෂය නිර්දේශය ගැන හම්බ වෙයි සහ මොනවද මේකෙන් ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ කියලා තමයි අද මං කියලා දෙන්න යන්නේ. එහෙනම් ඉන්නකෝ මම ඔයාලට මේ ටික කියලා දෙන්නම්. මම පොඩි ප්‍රසන්ටේෂන් එකක් හදාගත්ත මේක ඔයාලට කියලා දෙන්න. මම ඒක ස්ක්‍රීන් ෂෙයා කරලා ඔයාලට කියලා දෙන්නම්. හරි. මම ඉන්න. හරි. එන්නකෝ. මම ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඔයාලට කියලා දෙන්නම්. හරි. මං හිතන්නේ ඔයාලට දැන් පේනවා. එන්නකෝ. එතකොට මෙන්න මේ ජෛව පද්ධති තාක්ෂණ වේදය. එහෙමත් නැත්නම් අපි කියන්නේ බයෝ සිස්ටම් ටෙක්නොලොජි. එහෙමත් නැත්නම් BST. මෙන්න මේ BST විෂය ගොඩනැගිලා තියෙන විෂය ක්ෂේත්‍ර මොනවාද? ඇත්තටම මේක මේ ඇග්‍රි විෂයමද? නෑ පුතේ. මේ විෂය නිර්දේශය ගොඩනැගිලා තියෙන්නේ ක්ෂේත්‍ර කීපයක් යටතේ. එකක් තමයි කෘෂි තාක්ෂණය. අපි කියන්නේ ඇග්‍රිකල්චරල් ටෙක්නොලොජි කියලා. එතකොට කෘෂි තාක්ෂණය හරහා ඒ වගේම තමයි කෘෂි යාන්ත්‍රීකරණය ඊට පස්සේ ආහාර සැකසුම් තාක්ෂණය සත්ව පාලනය හරිත තාක්ෂණය ජලජ ජීව විද්‍යාව මෙන්න මේ විශේෂ ශාස්ත්‍ර හරහා තමයි පුතේ මෙන්න මේ ජෛව පද්ධති තාක්ෂණ වේදේ එහෙමත් නැත්නම් BST කියන විෂය ගොඩනැගිලා තියෙන්නේ. එතකොට දැන් කෘෂි තාක්ෂණය ගත්තහම අපි පුතේ මේකෙදි ඉගෙන ගන්නවා කොහොමද කෘෂි කර්මාන්තය සඳහා දේශගුණය කාලගුණය බලපාන්නේ. එතකොට බස කොහොමද බලපාන්නේ. එතකොට මේ දේවල් වල තාක්ෂණික පැතිකඩ තමයි අපි කතා කරන්නේ. එතකොට මේකෙදි අපි කතා කරනවා කොහොමද දැන් පස ගත්තොත් පස කොහොමද කෘෂිකර්මාන්තයට භාවිතා කරන්නේ. එතකොට පසේ තියෙන ගැටලු කොහොමද අපි හොයලා ඉවර වෙලා ඒ දේවල් වලට විසඳුම් හොයන්නේ කොහොමද? දැන් උදාහරණයක් විදිහට පසේ pH අගය වෙනස් වෙලා තියෙනවා නම් අපි කොහොමද pH අගය මනින්නේ? ඊට පස්සේ මනලා ඉවර වෙලා මොනවද ඒකට ගන්න පුළුවන්? දැන් පස ආම්ලික වෙලා තියෙනවා නම් මොනවද අපිට මේකට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග? වාෂ්මික වෙලා තියෙනවා නම් මොනවද අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග? ඒ වගේ දේවල්. ඒ වගේම මේක පුතේ මේ කෘෂි තාක්ෂණය හා බැඳිච්ච පාඩම් ටිකක් තමයි තියෙන්නේ. ඒ වගේම කෘෂි යාන්ත්‍රීකරණය. එතකොට මේ කෘෂි යාන්ත්‍රීකරණය ගත්තාම අපිට වෙනමම යාන්ත්‍රීකරණය කියලා පාඩමක් තියෙනවා. එතකොට මේකෙදි අපි කතා කරන්නේ සාම්ප්‍රදායික කෘෂි කර්මාන්තය ගැන නෙමෙයි. එතකොට කෘෂි කර්මාන්තයට කොහොමද අපි නැතුව උනත් වතුර ටික වැටෙන්න පැලවලට අන්න ඒ වගේ මේ හැම දෙයක්ම යාන්ත්‍රීකරණය කරන්නේ කොහොමද කියන එක තමයි මෙන්න මේ කෘෂි යාන්ත්‍රීකරණය හරහා අපි කතා කරන්නේ. ඒ වගේම තමයි ආහාර සැකසුම් තාක්ෂණය. එතකොට අපි අවසාන මනුස්සයා දක්වා කෑම කනවා. අපි ජීවත් වෙන්න නම් අපිට අනිවාර්යෙන් ආහාර කියන එක ඕනේ වෙනවා. එතකොට මෙන්න මේ ආහාර සැකසුම් තාක්ෂණය. මේ ආහාර දැන් අද ගත්තොත් ලංකාවේ කොච්චරනම් කෑම අපතේ යනවද නරක් වෙලා. එතකොට මෙන්න මේවට පිළියම් යොදන්න. එතකොට නාවේ අලුත් ආහාර වර්ග කොහොමද නිෂ්පාදනය කරන්නේ මෙන්න මේ වගේ ගොඩාක් දේවල් මෙන්න මේ කොටස යටතේ අපි කතා කරනවා. මෙන්න මේ ආහාර සැකසුම් තාක්ෂණය කියලා කියන්න පුතේ මිනිස්සු ඉන්න තාක්කල් තියෙන විෂය පතයක්. එතකොට මෙන්න මේ දේවල් ගැන අපි බේසික් නොලෙජ් එක මෙතන ඉඳන් ගන්නවා. ඒ වගේම තමයි සත්ත්ව පාලනය. දැන් ඔයාලට සත්ත්ව පාලනය කිව්වම හිතෙයි සත්ත්ව පාලනය කියන්නේ මේ හරක් පට්ටියක් පාලනය කරන එක. එහෙමත් නැත්නම් කුකුල්ලු ටිකක් පාලනය කරන එක. එහෙම කියලා නෑ පුතේ. අපි මෙතන ඉඳන් කතා කරන්නේ කොහොමද සත්ත්ව පාලනයට තාක්ෂණය යොදාගන්නේ කියලා. කොහොමද සත්ත්ව පාලනය කරද්දි තාක්ෂණය යොදාගන්නේ කියන එක. දැන් උදාහරණයක් විදිහට ඔයාලා අඹේවල ගිහිල්ලා තියෙනවා නම් ඔයාලා දැකලා ඇති හරක් ගොඩාක් පාලනය කරනවා. එතකොට එයාලගෙන් කිරි දොවන්න විදිහ ඔයාලා දැකලා ඇති. එතකොට දැන් හිතන්නකෝ
අපි සාමාන්‍යයෙන් ගමක දකින්නේ අතින් කිරි දොවනවනේ. හැබැයි අපි මෙතනදී කතා කරනවා කිරි දෙවීම කොහොමද යාන්ත්‍රිකව සිද්ධ කරන්න කියලා. ඒ වගේම අපි මෙතනදී RFID ක්‍රම වගේ දේවල්, ඒ කියන්නේ කොහොමද සත්තු හඳුනා ගැනීමේ ක්‍රම කරන්නේ. එතකොට අන්න ඒ වගේ ක්‍රම ගැන අපි මේකෙදි කතා කරනවා. එතකොට මේකෙදිත් මේ සත්ත්ව පාලනයට කොහොමද තාක්ෂණය යොදාගන්නේ කියලා තමයි අපි කතා කරන්නේ. ඒ වගේම අපි කතා කරනවා පුතේ හරිත තාක්ෂණය green technology කියලා කියන්නේ. එතකොට අපි මේකෙදී අපි කතා කරනවා පරිසර හිතකාමී ක්‍රමෝපායන් ගැන අපි කතා කරනවා. ඒ වගේම තමයි ජලජ ජීව විද්‍යාව. ලෝකයේ ලොකුම ඉල්ලුමක් තියෙන විෂයපතයක් තමයි මේ ජලජ ජීව විද්‍යාව කියලා කියන්නේ. එතකොට අපි මෙන්න මේ BST කියන විෂය හරහා ජලජ ජීව විද්‍යාව කියන කොටස ගැන කතා කරනවා. හරි එන්නකෝ එතකොට මෙන්න මේ විශේෂ ශාස්ත්‍රයේ යටතේ ඒ කියන්නේ මෙන්න මේ විශේෂ ශාස්ත්‍ර ඔස්සේ පාඩම් 19ක් සහ ප්‍රායෝගික පරීක්ෂණ 116ක් ඔයාලට තියෙනවා. එතකොට අපේ පේපර් එකත් හැදෙන්නේ තියරි පේපර් එකක්. ඒ කියන්නේ අපිට ලියන්න තියෙන පේපර් එකක් වගේම අපිට ප්‍රායෝගික පේපර් එකකුත් හම්බ වෙනවා. ඒ කියන්නේ අර ඔයාලා O level කාලේ සෞන්දර්ය විෂයන් කරන්නේ. අන්න ඒ වගේ. එතකොට ඔයාලා ලියන පේපර් එකක් ලියලා ඉවර වෙලා ඊට පස්සේ මාස 3කට විතර පස්සේ ගිහිල්ලා ආපහු පැට්‍රිකල් එකක් කරනවානේ. අන්න ඒ වගේ තමයි මේකෙත් අපි ලියන පේපර් එකක් ලියනවා. ඒ වගේම තමයි ලියන පේපර් එක ලියලා මාස කිහිපයකට පස්සේ ඔයාලට තියෙනවා ප්‍රායෝගික පරීක්ෂණ එක්සෑම් එක. එතකොට මෙන්න මේ පැට්‍රිකල් එක්සෑම් එක තියෙනවා. පැට්‍රිකල් එක්සෑම් එකේදී ඔයාලට පුළුවන් පැට්‍රිකල් එකට ලකුණු 30ක් ගන්න. එතකොට ලියන පේපර් එකට ලකුණු 70ක් එනවා. එහෙම තමයි ඔයාලගේ BST විෂයට ලකුණු 100 හැදෙන්නේ. හරි. දැන් යමු අපි මොනවද මේ විෂය ඇතුලේ මම කියවනේ දැන් මේ ශාස්ත්‍ර මෙන්න මේ වගේ ශාස්ත්‍ර ඔස්සේ තමයි ගොඩනැගිලා තියෙන්නේ කියලා. එතකොට මොනවද මේ විශේෂ ශාස්ත්‍ර හරහා අපිට තියෙන පාඩම් 19? අපිට තියරි ඉගෙන ගන්න තියෙන පාඩම් 19 මොනවද කියලා අපි බලමු. හරිද? එන්නකෝ මේ තියෙන්නේ ඔයාලගේ පාඩම් 19. එතකොට පාඩම් 11ක් තියෙනවා ඔයාලට 12 වසරට ඉගෙන ගන්න. ඊට පස්සේ අනිත් පාඩම් 8 තමයි ඔයාලට 13 වසරට ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට පුතේ පළවෙනි එක තමයි ජෛව පද්ධතියක් සඳහා සුදුසු කාලගුණික තත්ත්ව. දෙවෙනි පාඩම ජෛව පද්ධතිය ආශ්‍රිත පස. තුන්වෙනි පාඩම බිම්මැනීම සහ මට්ටම් ගැනීම. හතර ජල ප්‍රභව. පහ ජලයේ ගුණාත්මක භාවය. හයවෙනි පාඩම වාණිජ මට්ටමින් ගුණාත්මක පැළ නිෂ්පාදනය කිරීම. හත උසස් තාක්ෂණික ශිල්ප ක්‍රම යොදා ගනිමින් ජලජ ජීව සම්පත් කර්මාන්තයේ නියැලීම. අට උසස් තාක්ෂණික ශිල්ප ක්‍රම යොදා ගනිමින් සත්ව නිෂ්පාදනයේ නියැලීම. ඊට පස්සේ 9 ගුණාත්මක ආහාර නිෂ්පාදන සඳහා ක්‍රමවේද සැලසුම් කිරීම. උසස් ගුණාත්මක නිෂ්පාදන සඳහා පසුවසනු තාක්ෂණය. භෝග වගාව සඳහා පාලිත පරිසර තත්ත්ව භාවිතයේ තාක්ෂණය. ඔන්න ඔය 11 තමයි අපි 12 ශ්‍රේණියේදී කතා කරන්නේ. ඊට පස්සේ 13 වසරට යනකොට අපිට තියෙනවා පළවෙනියටම යාන්ත්‍රීකරණය කියලා පාඩමක්. ඊට පස්සේ තියෙනවා දැව සහ දවමය නොවන වනජ නිෂ්පාදන ගැන කතා කරන්න තියෙනවා. ඊට පස්සේ 14 වෙනි පාඩමේදී අපි වැවලි භෝග හා සුළු අපනයන භෝග ගැන කතා කරනවා. 15 වෙනි පාඩමේදී ක්‍රියාවලි පාලනය හා ස්වයංක්‍රීයකරණ යාන්ත්‍රණය ගොඩනංවා ගන්නේ කොහොමද? නැත්නම් අපි මේකෙදි කතා කරන්නේ ඉලෙක්ට්‍රොනික ගැන. ඊට පස්සේ විවිධ රැකියාවන් වලට අදාළ වෘත්තීමය ආරක්ෂාව හා සෞඛ්‍ය ක්‍රියාමාර්ග භාවිතා කිරීම ගැන කතා කරනවා. ඊට පස්සේ උද්‍යාන විද්‍යාවෙහි නියැලීම 17 වෙනි පාඩම. ඊට පස්සේ 18 වෙනි පාඩම තියෙනවා ජෛව පද්ධතිවල තිරසාර සංවර්ධනය සඳහා වැදගත් වන පාරිසරික හිතකාමී ක්‍රමෝපායන්. 19 වෙනි පාඩම නිෂ්පාදන සහ ව්‍යාපාර සංවර්ධනය සඳහා අවශ්‍ය කුසලතා දියුණු කිරීම. හරි එන්නකෝ. දැන් ඔයාලා
ඉස්කෝලේ යනවනේ. ඉස්කෝලේ යනකොට ඔයාලට 12 වසරේ වාර 3ක් තියෙනවා 13 වසරේ වාර 3ක් තියෙනවා. එතකොට පුතේ මෙන්න මේ 12 වසරේ පළවෙනි වාරය තුල ඔයාලා පළවෙනි පාඩමේ ඉඳන් හතරවෙනි පාඩමට යනකම් ඉගෙනගෙන තියෙන්න ඕනි. එතකොට දෙවෙනි වාරය වෙනකොට පස්වෙනි පාඩමේ ඉඳන් අටවෙනි පාඩම දක්වා ඉවර කරලා තියෙන්න ඕනි. තුන්වෙනි වාර වෙනකොට නවවෙනි පාඩමේ ඉඳන් 11 වෙනි පාඩමට ඉවර කරලා ඔයාලගේ 12 වසරේ පාඩම් ටික ඉවර වෙලා තියෙන්න ඕනේ. එතකොට 13 වසරට යනකොට පළමු වාරය සඳහා 12 වෙනි පාඩමේ ඉඳන් 13 වෙනි පාඩම දක්වා ඉවර කරලා තියෙන්න ඕනි. ඊට පස්සේ දෙවන වාරය වෙනකොට 14 වෙනි පාඩමේ ඉඳන් 16 වෙනි පාඩමට එනකන් ඉවර කරලා තියෙන්න ඕන. තුන්වෙනි වාරය වෙනකොට 17 වෙනි නිපුණතාවයේ ඉඳන් 19 ඒ කියන්නේ 17 වෙනි පාඩමේ ඉඳන් 19 වෙනි පාඩමට එනකන් තමයි ඉවර කරන්න තියෙන්නේ. එතකොට ওই විදිහට තමයි අවුරුදු දෙකේ වාරවල් 6ට දැන් ඔයාලට වාරවල් 12 වසරට 3යි 13 වසරට 3යි කියලා වාරවල් 6ක් තියෙනවානේ. එතකොට මෙන්න මේ 6 තුල ඔයාලගේ විෂය නිර්දේශය ඉවර කරන්න ඕන. නැත්නම් ඔයාලගේ සිලබස් කවර් කරන්න ඕන මෙන්න මේ විදිහට. හරි. දැන් යන් අපි මොනවද අපිට මේ පාඩමෙන් පාඩමට ඉගෙන ගන්න තියෙන්නේ කියලා බලන්න. මේ ටික දැනගෙනම ඔයාලා විෂය කරන්න එනවා නම් ඔයාලට ලේසි. එතකොට ඔයාලා මේක ගැන පොඩි දල අදහසක් අරගෙන යන්න. ඒ නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මම දාලා තියෙනවා මගේ නම්බර් එක. මගේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඒ වගේම තමයි channel එකත් subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි. එන්න ජෛව පද්ධති සඳහා උචිත කාලගුණික තත්ත්ව. මේක තමයි අපේ පළවෙනි පාඩම. එතකොට මෙන්න මේ ජෛව පද්ධතියක් සඳහා උචිත කාලගුණික තත්ත්ව. දැන් මේකෙදී අපි ඉගෙන ගන්නවා ජෛව පද්ධතියක් කෙරෙහි බලපාන දේශගුණික සාධක ගැන. එතකොට අපි මෙතන ඉඳන් ඉස්සල්ලාම ඉගෙන ගන්නේ මොකද්ද කාලගුණය කියන්නේ මොකද්ද දේශගුණය කියලා කියන්නේ මේ දෙන්නගේ අතර තියෙන වෙනස මොකද්ද මෙන්න මේ දේවල් තමයි අපි මේකෙන් ඉස්සල්ලාම ඉගෙන ගන්න. ඊට පස්සේ දේශගුණික සාධක ගැන කතා කරනවා. මෙන්න මේ දේශගුණික සාධක කොහොමද ජෛව පද්ධතියකට බලපාන්නේ කියලා අපි කතා කරනවා. හරිද? ඊට පස්සේ අපි කතා කරනවා පුතේ මෙන්න මේවා කොහොමද මනින්නේ කියලා. එතකොට මේවා මනින්න අපිට කාලගුණික නිරීක්ෂණ මධ්‍යස්ථානයක් ඕන වෙනවා. එතකොට කාලගුණික නිරීක්ෂණ මධ්‍යස්ථානයක් කොහොමද ස්ථාපිත කරන්නේ? එතකොට මොනවාද කාලගුණික මධ්‍යස්ථාන වර්ග? ඊට පස්සේ කොහොමද ඒ වගේ උපකරණ ස්ථාපනය කරන්නේ? මෙන්න මේ උපකරණ ස්ථාපනය කරලා කොහොමද මේ වගේ දත්ත රැස් කරන්නේ? ඒ වගේම කොහොමද මේ දත්ත වාර්තා කරන්නේ? මොන වෙලාවල් වලදීද මේවා කරන්නේ? මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. ඒ වගේම තමයි අපි මේ පාඩමේ අවසාන ටිකේදී කතා කරනවා ස්වයංක්‍රීය කාලගුණික නිරීක්ෂණ මධ්‍යස්ථාන ගැන. ඊට පස්සේ අපි කතා කරනවා කාලගුණික අනාවැකි පුරෝකථනය ගැන. ඉස්සරහට කාලගුණය කොහොමද වෙනස් වෙන්න පුළුවන් වගේ දේවල්. ඒ වගේ තියෙන වැදගත්කම් ඇයි එහෙම කරන්නේ කියලා අපි කතා කරනවා. සහ මේවා තමයි අපේ පළවෙනි පාඩමේදී ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට මේකේ ප්‍රායෝගික පරීක්ෂණ විදිහට අපිට මේ වර්ෂාපතනය මනින්න ඊට පස්සේ ආලෝක තීව්‍රතාවය ගැන කතා කරන්න තියෙනවා. ආලෝක තීව්‍රතාවය මනින්නේ කොහොමද? ඊට පස්සේ මෙන්න මේ දේවල්නොත් අපිට ඉගෙන ගන්න තියෙනවා සහ මේ වගේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් කොටසකුත් කතා කරන්න තියෙනවා. එතකොට මේ දේශගුණික සාධක ටික මනින විදිහ තමයි අපි දෙවෙනි කොටසෙන් කතා කරන්න මේ කාලගුණික නිරීක්ෂණ මධ්‍යස්ථානයක් ස්ථාපනය කරලා ස්ථාපනය කරන්න කොහොමද ඒ ටික කොහොම කතා කරගෙන ඇවිල්ලා මෙන්න මේ දේශගුණික සාධක කොහොමද මනින්නේ කොයි වෙලාවෙද ඒව කරන්නේ ඒව ගැන තමයි අපි කතා කරන්නේ සහ ඔයාලට ප්‍රායෝගික පරීක්ෂණ කීපයකුත් තියෙනවා මේ පාඩමට අදාළව මේ වර්ෂාපතනය මැනීම වගේ ප්‍රායෝගික පරීක්ෂණ කීපයකුත් තියෙනවා. මම තව වීඩියෝ එකකින් අරගෙන එන්න මොනවද ඔයාලට පාඩමෙන් පාඩමට අදාළව තියෙන ප්‍රායෝගික පරීක්ෂණ කියලා පොඩි වීඩියෝ එකකුත් අරගෙන එන්න. හරි. ඊට පස්සේ යමු අපි දෙවෙනි පාඩමට. දෙවෙනි පාඩම එනකොට දැන් පළවෙනි පාඩමට වඩා දෙවෙනි පාඩම චුට්ටක් විතර ලොකුයි. හරිද? එතකොට මේකෙදී ජෛව පද්ධතියක් ආශ්‍රිතව පස පිළිබඳව තමයි අපි කතා කරන්නේ. මේ අපිට පේන්න තියෙන පස තියෙන්නේ. අන්නේ පස ගැන තමයි අපි කතා කරන්නේ. එතකොට අපි මේකෙදි කතා කරනවා පස කියන්නේ මොකද්ද? ඊට පස්සේ පසේ තියෙන ලක්ෂණ. අපි පසේ තියෙන ලක්ෂණ කොටස්
තුනකට බෙදනවා. එකක් තමයි පුතේ අ, එකක් තමයි භෞතික ලක්ෂණ, අනිත් එක තමයි රසායනික ලක්ෂණ, අනිත් එක තමයි ජෛවීය ලක්ෂණ. එතකොට අපි මෙන්න මේ භෞතික ලක්ෂණ, රසායනික ලක්ෂණ සහ ජෛවීය ලක්ෂණ කතා කරනවා. ඒ වගේම අපි මෙතන මේ පාඩම ඇතුළේදී පසේ තියෙන වයනය, වර්ණය, ව්‍යුහය, ඊට පස්සේ මෙන්න මේ වගේ දේවල් කොහොමද මනින්නේ කියලා කතා කරන ප්‍රායෝගික පරීක්ෂණ ටිකක් තියෙනවා. pH අගය මනින්නේ කොහොමද? විද්‍යුත් සන්නායකතාවය මනින්නේ කොහොමද? පසේ ඉන්න මහා ජීවීන් මනින්නේ මේ බලන්නේ කොහොමද? මෙන්න මේ වගේ ප්‍රායෝගික පරීක්ෂණ ටිකුත් තියෙනවා. මම කියවනේ මම ඊළඟ වීඩියෝ එකේදී අරගෙන එන්නම් මොනවද මේ පාඩම් වලට තියෙන ප්‍රායෝගික පරීක්ෂණ කියලා. අද අපි කතා කරමු මේවා තියරි වල මොනවද අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. එතකොට පස පාඩමේ පාංශු ලක්ෂණ පිළිබඳව විමසා බලනකොට අපිට කතා කරන්න තියෙන්නේ පස කියන්නේ මොකද්ද? පසේ භෞතික ලක්ෂණ මොනවාද? රසායනික ලක්ෂණ මොනවාද? සහ ජෛවීය ලක්ෂණ මොනවාද කියලා අපි ඉස්සෙල්ලාම ඉගෙන ගන්නවා. හරිද? ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා ශ්‍රී ලංකාවේ ප්‍රධාන පස් කාණ්ඩ ගැන. අනාභෝක්‍ය මෝර්මෝන් වර්ගීකරණයට අනුව ලංකාවේ තියෙනවා පස්කාණ්ඩ 14ක්. හරිද? ඒ පස්කාණ්ඩ 14 අතරින් අපි නම් ඉගෙන ගන්නේ පස්කාණ්ඩ කීපයක් ගැන. අපි ඉගෙන ගන්නවා රතු දුඹුරු පස, රතු කහ පොට්සලික පස, දියලු පස, දියසිඩු පස, ලැටරයිට් පස, මෙන්න මේ වගේ පස්කාණ්ඩ කීපයක් ගැන අපි ඉගෙන ගන්නවා. එතකොට ළමයි මෙන්න මේ පස්කාණ්ඩ කොහෙද තියෙන්නේ? ඊට පස්සේ මේ වගේ pH අගය කොහොමද? මේවා කොහේ පැතිවලද ව්‍යාප්ත වෙලා තියෙන්නේ? ඊට පස්සේ මේ වගේ වගා කරන්න පුළුවන් භෝග වර්ග මොනවාද? මෙන්න මේ වගේ දේවල් අපි මේ කොටසේදී කතා කරනවා. එතකොට මෙන්න මේ කොටසේදී සාමාන්‍යයෙන් අපි ඊට පස්සේ ඇයි මෙහෙම අපි ඉගෙන ගන්න කියලාත් ඉගෙන ගන්නවා. ඒ කියන්නේ ඇයි අපි මේ ශ්‍රී ලංකාවේ තියෙන පස් කාණ්ඩ ගැන ඉගෙන ගන්න. මොකද්ද මේකේ තියෙන වැදගත්කම කියලාත් අපි කතා කරනවා. පැහැදිලි ඇති කියලා මම හිතනවා. මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් මගේ නම්බර් එකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. හරි. ඊට පස්සේ අපි බිම් මැනීම හා මට්ටම් ගැනීම ගැන කතා කරන්න. බිම් මැනීම සහ මට්ටම් ගැනීම ගත්තාම මේක අපේ සිලබස් එකේ තියෙන චුට්ටක් විතර ළමයි අමාරුයි කියන සහ චුට්ටක් විතර දිග වැඩි පාඩමක්. හරිද? මෙන්න මේ පාඩම ගත්තාම මේක හරිම ලේසි. ළමයි අමාරුයි කිව්වට මේකේ ගණන් ටිකක් හදන්න තියෙනවා. හැබැයි මේක හරි ලේසි. හරි ආස හිතන පාඩමක්. එතකොට මේකෙදී මේකේ නම් කොටස් 6ක් තියෙනවා. කොටස් 6න් පළවෙනි කොටසදී අපි කතා කරන්නේ බිම් මැනීමේ මූලිකාංග පිළිබඳව. එතකොට බිම් මැනීම ගත්තාම බිම් මැනීම භාවිතා කරන්න මොන අවස්ථාවල් වලදීද? ඊට පස්සේ මොනවද මිනුම් වර්ග සහ ඒකක, ඊට පස්සේ සිතියම් ගැන අපි කතා කරනවා මේ කොටසේදී. එතකොට සිතියම් සමග කොහොමද වැඩ කරන්නේ? මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. හැබැයි මේක ඇතුලේ පොඩි පොඩි ගණන් ටිකත් හදන්න තියෙනවා. ඒව එච්චර අමාරු නෑ. හරිම ලේසි. ටිකක් සූත්‍ර ටිකක් පාඩම් කරගෙන ගණන් හදන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඔන්න අපි දෙවෙනි කොටසට යනවා. දෙවෙනි කොටසදී අපි කතා කරනවා බිම් මැනීමේ ශිල්ප ක්‍රම පිළිබඳව. ඒ කියන්නේ අපි මෙතනදී කතා කරනවා තලමේස බිම් මැනීම, තම්බැල් බිම් මැනීම, මාලිමාව භාවිතයෙන් බිම් මැනීම, තියඩොලයිටුව භාවිතයෙන් බිම් මැනීම, විද්‍යුත් උපකරණ භාවිතා කරලා දොර මනින්නේ කොහොමද, ලෝක ව්‍යාප්ත යාත්‍රා චරණ පද්ධතිය ගැන කතා කරනවා. ඒ වගේම තමයි ඡායාරේඛන මිතිය, භූගෝලීය තොරතුරු පද්ධතිය. මෙන්න මේවා ගැන කතා කරනවා. ඒ වගේම තමයි තලමේස බිම් මැනීම ගැන ඊට පස්සේ කොටසෙදි කතා කරනවා. දැන් දෙවෙනි කොටසේ අපි චුට්ටක් අර උඩින් චුට්ටක් ඉගෙනගෙන යනවා. හැබැයි අපිට තුන්වෙනි ඒ කියන්නේ තුන්වෙනි පාඩමේ තුන්වෙනි කොටසට එනකොට අපිට තලමේස බිම් මැනීම ගැන ලොකුවටම ඉගෙන ගන්න තියෙනවා. එතකොට අපි මේකදී ඉගෙන ගන්නවා පුතේ තලමේස මිනිත බිම් මැනීම ගැන. එතකොට මේක මොකද්ද මේ තලමේස බිම් මැනීම කියලා කියන්නේ? ඊට පස්සේ මේක භාවිතයේ තියෙන වාසි අවාසි මොනවද? ඒක භාවිතා කරන්න පුළුවන් අවස්ථා මොනවද? ඊට පස්සේ කොහොමද මේකේ බිම් මැනීමක් කරලා සිතියමක් ඇඳගන්නේ? ඒ ක්‍රම මොනවද? ඊට පස්සේ මේක කොහොමද ශේෂ්ත්‍ර ඒ කියන්නේ මේක ඇඳලා ඉවර වෙලා කොහොමද අපි මේකේ ශේෂ්ත්‍රඵලය ගන්නය කරන්නේ? කොහොමද මේකේ සිතියම කියවගන්නේ? මෙන්න මේ වගේ දේවල් අපි මෙන්න මේ කොටසදී කතා කරනවා. ඊට පස්සේ අපි යනවා
දම්වැල් බිම්මැනීමට. එතකොට දම්වැල් බිම්මැනීමේදී දම්වැල් බිම්මැනීමට අදාළ පාරිභාෂික වචන. ඒ කියන්නේ මෙන්න මේකට අදාළ වචන සෙට් එකක් තියෙනවා. හරිද? අන්නේ වචන සෙට් එක අපි ඉස්සලාම ඉගෙන ගන්න ඕනි. ඊට පස්සේ මේ දම්වැල් බිම්මැනීම යොදා ගන්න පුළුවන් අවස්ථා මොනවද? මේ වගේ තියෙන වාසි අවාසි මොනවද? ඊට පස්සේ මේ දම්වැල් බිම්මැනීම කරනකොට මතුවන තාක්ෂණික ගැටලු මොනවද? ඒ වගේම මෙන්න මේ බිම්මැනීම කරලා ඉවර වෙලා කොහොමද බිම්මැනීම කරන්නේ? මේ දම්වැල් බිම්මැනීම කරලා කොහොමද සිතියම ඇඳගන්නේ? මැනීම් කටයුතු කරන්නේ කොහොමද? සිතියම ඇඳගන්නේ කොහොමද? ඊට පස්සේ මේ වගේ ගණනය කිරීම කරන්නේ කොහොමද කියලා පොඩි පොඩි ගණන් ටිකුත් හදන්න තියෙනවා මේ කොටසදී. හරිද? මේක හරි ලස්සන චූටි හරිම ලස්සන කොටසක්. හරිද? ඊට පස්සේ කොටස ශේෂ්ත්‍රයේදී මට්ටම් ගැනීමේ නියලයි. ඒ කියන්නේ මට්ටම් ගැනීම ගැන අපිට කතා කරන්න තියෙනවා. ඒ කියන්නේ දැන් අර දම්බෙල් බිම් මැනීම වගේම තමයි මේ මට්ටම් ගන්නකොටත් එක එක වචන තියෙනවා. ඒ කියන්නේ ඔය පිල් ලකුණ, ඊට පස්සේ උච්චත්වය, ඊට පස්සේ අන්න ඒ වගේ වචන තියෙනවා. හරිද? එතකොට ඔයාලා මෙන්න මේ වචන ගැන ඉස්සෙල්ලාම ඉගෙන ගන්න ඕනි. ඊට පස්සේ මෙන්න මේ වගේ ඒ කියන්නේ මේ මට්ටම් ගැනීමේ ආකාර තියෙනවා. එතකොට කොහොමද මට්ටම් ගැනීමේ ආකාර මොනවද මේ ආකාර කියලා අපි ඉගෙන ගන්න තියෙනවා. ඊට පස්සේ මේකෙදී මේ මට්ටම් ගැනීම කරන ක්‍රමවේද ගැන අපිට කතා කරන්න තියෙනවා. ඊට පස්සේ මේ මට්ටම් අරගෙන ඉවර වෙලා කාර්යාලයට ගිහිල්ලා ගණනය කිරීම කරන්නේ කොහොමද? යම්කිසි ස්ථානයක තියෙන උස කොහොමද දැනගන්නේ? මෙන්න මේ වගේ දේවල් ගණනය කිරීම කරන්නේ කොහොමද කියලා අපිට ටිකක් වගු හැම ඇඳලා ගණන් හදන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ මට්ටම් ගන්නකොට වෙන්න පුළුවන් දෝෂ මොනවද? මේ දෝෂ මගහරව ගන්න පුළුවන් ක්‍රමවේද මොනවාද? මෙන්න මේවා ගැනත් අපි කතා කරනවා මේ කොටසේදී. හරිද? ඊට පස්සේ ඔන්න අපේ තුන්වෙනි පාඩමේ අවසානම කොටස මට්ටම් ගැනීම සඳහා සමෝච්ච සිතියම් කරණය අත්හදා බලයි. ඒ කියන්නේ දැන් අපි මෙතනදී කතා කරන්නේ සමෝච්ච රේඛා නිර්මාණය ගැන. එතකොට සමෝච්ච රේඛා කියන්නේ මොනවද? ඒවා භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවල් වලදීද? ඊට පස්සේ ඒ වගේ භාවිත සමෝච්ච කරන සිතියම් වල භාවිත, ඊට පස්සේ පාරිභාෂික වචන මාලාවක් තියෙනවා. අර දෙකේ වගේම මේකෙත් ඒ ටික අපි ඉගෙන ගන්න ඕනි. ඊට පස්සේ මේකෙදී ශේෂ්ත්‍ර වැඩ. ඒ කියන්නේ ඍජු සමෝච්චකරණය සහ වක්‍ර සමෝච්චකරණය කරලා කොහොමද සමෝච්ච රේඛාවක් නිර්මාණය කරගන්නේ? ඊට පස්සේ සමෝච්ච රේඛා සිතියමක් පිළියෙල කරගන්නේ කොහොමද? ඒකෙදී අපි ග්‍රිඩ් සිස්ටම් එක, ඒ කියන්නේ ග්‍රිඩ් ක්‍රමය ගැන ඉගෙන ගන්නවා. අපි ග්‍රිඩ් ක්‍රමය හඳිනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඒ වගේම තමයි ස්ථානීය උස, සමෝච්ච රේඛා අන්තර්නිවේෂණය, මෙන්න මේ වගේ දේවල් අපිට කරන්න තියෙනවා. එතකොට අන්තර්නිවේෂණය කරලා අපි සමෝච්ච රේඛා නිර්මාණය කිරීම අපි අතෙන් ඇදීමක් සිද්ධ කරනවා. ඒ වගේම තමයි සමෝච්ච රේඛා මගින් භූමියක ලක්ෂණ හඳුනාගන්නේ කොහොමද? ඒ කියන්නේ කන්දක් කොහොමද තියෙන්නේ? අවපාතයක් තියෙන්නේ කොහොමද? බෑවුමක් තියෙන්නේ කොහොමද? ඊට පස්සේ වැටියක්, නිම්නයක්, මෙන්න මේ වගේ දේවල් කොහොමද සමෝච්ච රේඛාවකින් තියෙන්නේ? කොහොමද අපි මේවා අඳුනගන්නේ කියලා කතා කරනවා. හරිද? මං හිතනවා මෙතනට එනකන් නම් කිසිම බෝරින් ගතියක් නැතුව ඔයාලා අහගෙන ඉන්නව නේද? මං කියලා දෙන හැමදේම. හරි. ඊට පස්සේ චුට්ටක් වීඩියෝ එක දිගයි. හැබැයි ඉතින් ඔයා ඉගෙන ගන්න යන විෂයනේ. ඉතින් මේක ආදරෙන් ආසාවෙන් අහගෙන ඉන්න. හරි. ඊට පස්සේ ජල ප්‍රභව ගත්තහම අපි කතා කරනවා පුතේ ලංකාවේ ජල ප්‍රභව ගැන. එතකොට ජල ප්‍රභවයක් කියන්නේ මොනවද? ඊට පස්සේ භූගත ජල ප්‍රභව ගැන අපි කතා කරනවා. එතකොට මෙන්න මේ ජල ප්‍රභවයක් තෝරගන්නකොට අපි මොනවද සලකා බලන්න ඕන කරුණු? එතකොට අවශ්‍යතා මොනවද මේ ජල ප්‍රභවයක් තෝරගන්න? ඊට පස්සේ වැසි ජලය එක්රැස් කරන්නේ කොහොමද? ඒ වගේ ව්‍යුහ මොනවාද? මෙන්න මේ දේවල්නොත් මේ පාඩම ඇතුලේ 4 වෙනි පාඩමේදී අපි කතා කරනවා.
ඊට පස්සේ අපි කතා කරනවා භූගත ජලය ගැන. ඒ කියන්නේ භූගත ජලය කියන්නේ මොකද්ද? ඊට පස්සේ භූගත ජලය සඳහා බලපාන සාධක මොනවාද? භූගත ජලය කොහොමද තියෙන්නේ? ජලදර කියන්නේ මොනවාද? ජල සංරචක sorry ජලදර කියන්නේ මොනවාද? ඒ ජලදර වලටම කියලා කියනවා අපි තව නමක් ජල සංචායක. මේවා මොනවද මේ කියලා අපි මේක ඇතුළේ ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි භූගත ජලය පුනරාරෝපණයේ තියෙන වැදගත්කමත් අපි මේකෙදි කතා කරනවා. පැහැදිලිද? හරි. ඊට පස්සේ ජලයේ ගුණාත්මක භාවය නිර්ණය කිරීම. හ්ම්. ඒ කියන්නේ අපි කතා කරනවා පුතේ ජලයේ ගුණාත්මක භාවය ගැන. ඉස්සෙල්ලාම අපි මොකද්ද ජලය කියලා කියන්නේ කියලා කතා කරනවා. ඊට පස්සේ ජලයේ ගුණාත්මක භාවය කියන්නේ මොකද්ද? ඊට පස්සේ මේ ජලයේ ගුණාත්මක භාවයට පවතින පරාමිතින්, ඒ කියන්නේ භෞතික පරාමිතින්, රසායනික පරාමිතින් සහ ජෛවීය පරාමිතින් ගැන අපි කතා කරනවා. එතකොට මේකෙදී නාගරික සහ පානීය ජලය පැවතෙන්න ඕන තත්ත්ව මොනවාද? ඒ වගේම තමයි ප්‍රතිකාර කරන ලද අපජලය පැවතිය යුතු තත්ත්ව මොනවාද? මෙන්න මේ දේවල්නුත් අපි කතා කරනවා. හරි නේද? ඊට පස්සේ අපි කතා කරනවා දූෂිත ජලයේ බලපෑම. දූෂිත ජලයේ බලපෑම ගත්තාම කොහොමද ජලයක් දූෂණය වෙන්නේ? ඊට පස්සේ ජල දූෂක ප්‍රභව මොනවද? ඒක කොහොමද ජෛව පද්ධතියකට බලපාන්නේ කියලා අපි කතා කරනවා. ඒ වගේම තමයි අපජලය පවිත්‍රණය පිළිබඳව අපි මේකෙදි කතා කරනවා. ඉස්සෙල්ලාම මම ඔයාලට කියලා දෙනවා මොනවාද මේ අපජලය කියලා කියන්නේ. ඊට පස්සේ අපජලය කියන්නේ ජලය අපවිත්‍ර වෙන්න පුළුවන් අවස්ථා මොනවද කියලා අපි කතා කරන්නේ උඩින්. එතකොට ඒ දේවල් කොහොමද මේ අපජල ප්‍රභව ගැන කතා කරනවා. ඊට පස්සේ අපජලය පවිත්‍රණය කරන්නේ කොහොමද? ඒකේ වැදගත්කම් මොනවාද? ඒ ක්‍රියාවලිය කොහොමද කරන්නේ කියලා අපි ලස්සනට ඉගෙන ගන්නවා සහ ඔයාලට පුළුවන් මේ දේවල් ගිහිල්ලත් බලන්න. අපිට පුළුවන් විවිධ ආයතන වලට ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න. හරි. ඊට පස්සේ වාණිජ මට්ටමින් ගුණාත්මක පැළ නිෂ්පාදනය. මේක ශාක ප්‍රචාරණයක් වගේ පාඩමක්. ඒ කියන්නේ මේකෙදි කතා කරන්නේ අපි ශාක ප්‍රචාරණය ගැන තමයි මේ ලස්සන දිග නමක් දාලා තිබ්බට මේකෙන් අපි කතා කරන්නේ ශාක ප්‍රචාරණය ගැන. එතකොට උසස් තාක්ෂණික ශිල්ප ක්‍රම භාවිතයෙන් කොහොමද ශාක ප්‍රචාරණය කරගන්නේ? මේකෙදී අපි කතා කරනවා පුතේ ශාක ප්‍රචාරණය කොටස් දෙකක් කතා කරනවා ලිංගික ප්‍රචාරණය සහ අලිංගික ප්‍රචාරණය ගැන කතා කරනවා. එතකොට මේකෙදී අලිංගික ප්‍රචාරණ ක්‍රම ගැන තමයි අපි ගොඩාක්ම කතා කරන්නේ. අතු බැඳීම කරන්නේ කොහොමද? එතකොට වායව අතු බැඳීම, භෞමික අතු බැඳීම කරන්නේ කොහොමද? අංකුර සහ රිකිලි බද්ධය කරන්නේ කොහොමද? ඊට පස්සේ ශුද්‍ර ප්‍රචාරණයක් කරන්නේ කොහොමද? මේ හැම දෙයක්ම අපි ඉගෙන ගන්නවා. හරිද? ඒ කියන්නේ ශුද්‍ර ප්‍රචාරණය කියලා කියන්නේ පටක රෝපණයේම යෙදීමක්. එතකොට අපි මේකත් කතා කරනවා පටක රෝපණය ගැනත් කතා කරනවා. හරිද? ඊට පස්සේ අපි 6 වෙනි පාඩමේ දෙවෙනි කොටස ගැන කතා කරනවා. ඒ තමයි පැල තවාන් ශිල්ප ක්‍රම. ඒ කියන්නේ තවාණක් ගැන කතා කරනවා. එතකොට මොකද්ද පැල තවාණක් කියලා කියන්නේ? එතකොට මෙන්න මේ තවාණක් කරන එකේ අරමුණු මොනවද? මේකෙන් ලැබෙන ප්‍රතිලාභ මොනවද? ඊට පස්සේ වාණිජව සහ වාණිජව භාවිතා වන තවාණ වර්ග මොනවද? ඊට පස්සේ ශාක රෝපණ ද්‍රව්‍ය තෝර ගැනීම කරන්නේ කොහොමද? ඒ කියන්නේ අපි ශාකයක් හිටවනකොට මව් ශාකය තෝරගන්නේ කොහොමද? මෙන්න මේ වගේ ගොඩාක් දේවල් අපි මේකෙදි කතා කරනවා. ඊට පස්සේ මෙන්න මේ පාඩමේදී තවාණක් තුල කොහොමද පැලයක් බලාගන්නේ? ඊට පස්සේ පැලේ කොහොමද ලොකු වුණාට පස්සේ එක්ක වගාම ඒ කියන්නේ අපේ වගාවක් තියෙනවා නම් කොහොමද අපි ඒකේ වගා කරන්නේ? එහෙමත් නැත්නම් අපි වෙනම ගිහිල්ලා පැලයක් විකුණනවා නම් කොහොමද කරන්නේ? මේ ගොඩාක් දේවල් අපි මේක ඇතුලේ කතා කරනවා. ඊට පස්සේ අපි යනවා ජලජ ජීව සම්පත් කර්මාන්තයට. ඒ කියන්නේ මේක තමයි අපේ 7 වෙනි පාඩම. එතකොට 12 වසර පාඩමක් තමයි මේක. මේක තමයි අපේ 7 වෙනි පාඩම. මේකෙදී අපි කතා කරන්නේ උසස් තාක්ෂණික ශිල්ප ක්‍රම යොදා ගනිමින් ජලජ ජීව සම්පත් කර්මාන්තයේ නියැලීම ගැන. මේකෙදී අපි කතා කරනවා පුතේ විසිතුරු මත්ස්‍ය කර්මාන්තය ගැන. විසිතුරු මත්ස්‍ය කර්මාන්තය ගැන කතා කරනකොට විසිතුරු මත්ස්‍ය කර්මාන්තයේ තියෙන වැදගත්කම් මොනවද? ඒ වගේම තමයි වගා කරන
විශේෂ මොනවද? ඊට පස්සේ බිත්තර දමන අය කවුද? ඊට පස්සේ පැටවුන් දාන අය කවුද? මෙන්න මේවා අපි කතා කරනවා. ඒ වගේම තමයි සතුන් තේරීම හා අභිජනනය කරන විදිය කතා කරනවා. පැටවුන් නැති කිරීම ගැන කතා කරනවා. එතකොට මේ පැටවුන් නැති කිරීමේ ක්‍රමවේද ගැන අපි කතා කරනවා. යාළුවා කොහොමද මත්ස්‍ය ටැංකියකට හඳුන්වලා දෙන්නේ? මත්ස්‍ය ටැංකියක් යාළුවා වෙනුවෙන් හදන්නේ කොහොමද? ඒ ටැංකියට මෙයාලා හඳුන්වලා දෙන්නේ කොහොමද? මෙයාලට කෑම දෙන්නේ කොහොමද? රෝග කළමනාකරණය කරගන්නේ කොහොමද? ඊට පස්සේ අසුන නෙලන්නේ, කියන්නේ මේ මාළුවන්ගේ අසුන නෙලන්නේ කොහොමද? සහ ඇසුරුම් කරණය කරලා ප්‍රවාහනය කරන්නේ කොහොමදත් කියලා අපි මේ පළවෙනි කොටසදී කතා කරනවා. එතකොට හත්වෙනි පාඩමේ දෙවෙනි කොටසදී අපි කතා කරන්නේ ආහාරමය මත්ස්‍ය වගාව ගැන. එතකොට ආහාරමය මත්ස්‍ය වගාවේදී වගා කරන විශේෂ මොනවද? ඊට පස්සේ ඒවා කොහොමද වගා කරන්නේ? වගා කරන ස්ථානයක් තෝරගන්නේ කොහොමද? එයාලා වගා කරන්න පොකුණක් හදාගන්නේ කොහොමද? මත්ස්‍යයන් හඳුන්වා දීම කරන්නේ කොහොමද? ආහාර සැපයීම කරන්නේ කොහොමද? සහ අස්වන නෙලන්නේ කොහොමද කියලා අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා පුතේ විසිතුරු ජලජ පැලෑටි වගාව ගැන. මේකෙදී ජලජ පැලෑටි ගැන අපි කතා කරනවා. එතකොට මෙන්න මේ ජලජ පැලෑටි ගත්තාම මොකද්ද ජලජ පැලෑටියක් කියලා කියන්නේ? ඊට පස්සේ මේවා ආර්ථිකමය වැදගත්කම මොකද්ද මේ ජලජ පැලෑටියක? ඒ වගේම තමයි විසිතුරු ජලජ පැලෑටි සහ ආහාරමය ජලජ පැලෑටි කියලා තියෙනවා. මෙන්න මේ ජලජ පැලෑටි වර්ග ගැන අපි කතා කරනවා. ඒ වගේම තමයි පුතේ විසිතුරු ජලජ පැලෑටි වගා කරන ක්‍රම ශිල්ප ගැන, ප්‍රචාරණය කරගන්න ක්‍රම ශිල්ප ගැන, මේවා නඩත්තු කරන්නේ කොහොමද? මේවා අස්වනු නෙලන්නේ කොහොමද? ඊට පස්සේ වෙළඳපොළට යවන්න අසුරගන්නේ කොහොමද? මෙන්න මේ දේවල් ගැන අපි කතා කරනවා. ඊට පස්සේ අපි ඔන්න අපේ 8 වෙනි පාඩමට එනවා. 8 වෙනි පාඩමේදී අපි කතා කරන්නේ උසස් තාක්ෂණික ශිල්පීය ක්‍රම භාවිතා කරමින් සත්ත්ව නිෂ්පාදනයේ නියැලීම. මේකෙදී කොටස් කීපයක්කට මේ පාඩම බෙදලා තියෙන්නේ. එතකොට පළවෙනි කොටසදී අපි කතා කරන්නේ ගොවිපළ නිෂ්පාදනයේදී යොදා ගන්නා තාක්ෂණික ශිල්ප ක්‍රම පිළිබඳව තමයි අපි කතා කරන්නේ. එතකොට මේකෙදී සත්ත්ව නිෂ්පාදනය සඳහා කියන්නේ කොහොමද උසස් තාක්ෂණය යොදාගන්නේ? ඒකේ තියෙන වැදගත්කම් මොනවද? ඊට පස්සේ කුකුල් පාලනය කරනකොට කුකුල් පාලනයේදී සතුන් නැති කරන ක්‍රම මොනවාද? එයාලගේ නිවාස කොහොමද හදන්න ඕනි? ඊට පස්සේ බිත්තර රැකවීමක් කරන්නේ කොහොමද? කෘත්‍රිමව බිත්තර රැකවීම කරන්නේ කොහොමද? ඊට පස්සේ බිත්තර රැකවන කෘත්‍රිම ක්‍රම යටතේ බිත්තර රැකවනවා නම් මේ බිත්තර තෝරගන්නේ කොහොමද? ඊට පස්සේ ඒ රැකවණයක් ඇතුලේ තියෙන ඕන තත්ත්ව ඒ රැකවණයක් කොහොමද අපි හදාගන්නේ? ඊට පස්සේ දැන් හිතන්නකෝ රැකවීම කරලා ඉවර වෙලා පැටියෙක් ඉපදනා කියලා. මෙන්න මේ පැටිය කොහොමද අපි බලාගන්නේ? ඊට පස්සේ මේ පැටියට කොහොමද කෑම දෙන්නේ? ජලය දෙන්නේ කොහොමද? බ්‍රෝඩර් එකක් කළමනාකරණය කරගන්නේ කොහොමද? මේ හැම දෙයක්ම අපි මේක ඇතුලේ කුකුල් පාලනයට කොහොමද තාක්ෂණය යොදාගන්නේ කියලා කතා කරනවා. ඒ වගේම තමයි ගව පාලනය. ගව පාලනය ගත්තාම සත්ව ඇති කරන ක්‍රම, නිවාස, ආහාර සපයන්නේ කොහොමද? ජලය සපයන්නේ කොහොමද? යන්ත්‍ර මගින් කිරි දොවන්නේ කොහොමද? සතුන් හඳුනගන්නේ කොහොමද? සනීප ආරක්ෂාව සහ එයාලගේ සෞඛ්‍ය කළමනාකරණය කරගන්නේ කොහොමද? සහ ඒවට කොහොමද තාක්ෂණය යොදාගන්නේ කියලා තමයි අපි කතා කරන්නේ මේ කොටසේදී. ඊට පස්සේ අපි 8 වෙනි පාඩමේ දෙවෙනි කොටසදී කතා කරනවා පුතේ වාණිජ කිරි නිෂ්පාදන කර්මාන්තය ගැන. එතකොට වාණිජ කිරි නිෂ්පාදන කර්මාන්තයේ තියෙන වැදගත්කම්. ඊට පස්සේ කිරි නිෂ්පාදනයේ තියෙන කිරිවල තියෙන ගුණාංග අපි කතා කරනවා. ඊට පස්සේ මේ කිරි ගත්තාම කිරිවල තියෙන කිරිවලට කරන පරීක්ෂණ ගැන අපි කතා කරනවා. ඊට පස්සේ කිරි එකක් අපමිශ්‍රණය වෙලා තිබ්බොත්, ඒ කියන්නේ කිරිවලට මොනවා හරි එකතු කරලා තිබ්බොත් ඒව හොයාගන්නේ කොහොමද කියලා අපි කතා කරනවා. ඒ වගේම තමයි ඔයාලා දැකලා ඇති ඔයාලා ඔය කොහේ හරි යනකොට සහ ඔයාලගේ ගම්වලත් ඇති කිරි එකතු කිරීමේ මධ්‍යස්ථාන. මෙන්න මේ කිරි එකතු කිරීමේ මධ්‍යස්ථාන කොහොමද කියන්නේ ඒ වගේ තැනක් ස්ථාපනය කරනකොට කොහොමද ඒ ස්ථානයේ තියෙන්න ඕන ලක්ෂණ මොනවද? ඒකක් හදද්දි සලකා බලන්න ඕන කරුණු මොනවද? මෙන්න මේ වගේ දේවල් අපි
බලනවා. ඊට පස්සේ ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි කිරි එකතු කිරීමේ මධ්‍යස්ථානයක් ඇතුලේ තියෙන ක්‍රියාකාරීත්වය අපි කතා කරනවා. එතකොට කිරි නිෂ්පාදන ගැන අපි කතා කරනවා. කිරි නිෂ්පාදනය හා බැඳිච්ච දේවල් ගැන අපි කතා කරනවා. ඊට පස්සේ කියන්නේ කිරි පිරිසිදු කරගන්නේ කොහොමද? කිරි එක ප්‍රමිතිකරණයක් කරගන්නේ කොහොමද? කිරි වෙන් කරගන්නේ කොහොමද? සමජාතීකරණය කරන්නේ කොහොමද? ඊට පස්සේ ඔයාලට ඔය එන යෝගට් එකක් වගේ දෙයක් කොහොමද යෝගට් හදන්න තියෙනවා අපිට මේ පාඩමේ ප්‍රායෝගික පරීක්ෂණ වලදී. එතකොට මෙන්න මේ වගේ දේවල් ටිකක් අපි කතා කරනවා. ඒ වගේම තමයි බ්‍රොයිලර් මස් කර්මාන්තය. බ්‍රොයිලර් මස් කර්මාන්තය ගත්තහම අපි කන කුකුල් මස් තියෙන්නේ. මෙන්න මේ බ්‍රොයිලර් කුකුල් මස් වල තියෙන වැදගත්කම, ඊට පස්සේ බලපාන සාධක, ඊට පස්සේ සැකසීම කරන්නේ කොහොමද? ඒ කියන්නේ වෙළඳපොළට එවන්න සකසන්නේ කොහොමද? මෙන්න මේ දේවල් ගැන කතා කරන්න තියෙනවා. වගේම අපි මේකෙදි කතා කරන පුතේ විවිධාංගීකරණය කරපු කුකුල් මස් ගැන, අග එකතු කරපු කුකුල් මස් ගැන මෙන්න මේ දේවල් ගැනත් කතා කරනවා. සහ ඔයාලට ප්‍රායෝගික ක්‍රියාකාරකමක් විදිහට සොසේජස් නිෂ්පාදනය කරන්නත් තියෙනවා. එතකොට සොසේජස් නිෂ්පාදනය කරනකොට දාන අමුද්‍රව්‍ය දාන්නේ ඇයිද කියලා පවා ඔයාලට ඉගෙන ගන්න තියෙනවා. ඊට පස්සේ 8වෙනි පාඩමේ 4වෙනි කොටස බිත්තර ආශ්‍රිත නිෂ්පාදන. බිත්තර හා බිත්තර නිෂ්පාදන කර්මාන්තය ගැන තමයි අපි කතා කරන්නේ. එතකොට ගුණාත්මක බිත්තරයක් කොහොමද අපි හඳුනාගන්නේ? මට අතන කියන්න බැරුණා අපි මේ කුකුල් මස් ගත්තාම ගුණාත්මක කුකුල් මස් හඳුනාගන්නේ කොහොමද කියලා අපි කතා කරනවා. මට එතන එක චුට්ටක් අමතක වුණා කියන්න දැන් මතක් වෙලා කිව්වේ. හරි. එතකොට බිත්තර හා බිත්තර ආශ්‍රිත නිෂ්පාදන කර්මාන්තය ගත්තාම ගුණාත්මක බිත්තරවල ලක්ෂණ සහ ඒවා හඳුනා ගැනීමේ කරන පරීක්ෂා ගැන අපි කතා කරනවා. ඒ කියන්නේ බාහිරෙන් කරන්න පුළුවන් පරීක්ෂණ, අභ්‍යන්තරයෙන් කරන්න පුළුවන් පරීක්ෂණ සහ ඊට පස්සේ බිත්තර වර්ගීකරණය කරනවා. ඒ කියන්නේ බර අණුව බිත්තර වර්ගීකරණය කිරීම කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බිත්තර වර්ගීකරණය කරන්නේ ඇයි මොනවටද මේකේ වැදගත්කම් මොනවද කියලා අපි කතා කරනවා. ඒ වගේම තමයි පුතේ බිත්තර ආශ්‍රිත නිෂ්පාදන ගැන අපි කතා කරනවා. පැහැදිලිද? ඊට පස්සේ ඔන්න අපේ කෑම පාඩම. ඒ කියන්නේ ගුණාත්මක ආහාර නිෂ්පාදනය. අපි දැන් මෙතන ඉඳන් කතා කරන්නේ ආහාර ගැන. එතකොට ආහාර නරක වීම සඳහා බලපාන සාධක ගැන අපි කතා කරනවා. එතකොට ආහාර නරක වෙනවා කියන්නේ මොකද්ද? ඊට පස්සේ ආහාරයක් නරක වෙන්න බලපාන සාධක මොනවද? ඒවා පුතේ අපි කොටස් වලට බෙදලා ඉගෙන ගන්නවා. භෞතික සාධක, රසායනික සාධක, ජෛවීය සාධක කියලා. ඊට පස්සේ අපි ශුද්‍ර ජීවීන් වර්ධනය සඳහා ප්‍රශස්ත තත්ත්ව, ශුද්‍ර ජීවීන් නිසා කොහොමද කෑම එකක් නරක වෙන්නේ? මෙන්න මේ වගේ දේවල් නුත් අපි මේ කොටසේදී කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා ආහාර පරිරක්ෂණ මූලධර්ම අනුගමනය කරලා ආහාර පරිරක්ෂණ ක්‍රමවේද ගැන. ඒ කියන්නේ දැන් අපි උඩ කතා කරානේ ආහාරයක් කොහොමද නරක වෙන්නේ කියලා. එහෙනම් නරක වෙනවා කියලා අපි කතා කරා නම් මේක කොහොමද ආරක්ෂා කරගන්නේ? නරක වෙන්න දෙන්නේ නැතුව කොහොමද අපි මේක පරිරක්ෂණය කරගන්නේ කියලා අපි කතා කරනවා. එතකොට මේකෙදි ආහාර පරිරක්ෂණය කිරීමේ අරමුණු, වැදගත්කම්, මූලධර්ම, ඊට පස්සේ පූර්ව ප්‍රතිකාර, මේවා කරන්න ක්‍රමවේද මොනවද? මේ දේවල් ගැන අපි හරි ලස්සනට ගොඩාක් කතා කරනවා. ඒ වගේම තමයි මේ පාඩම තමයි අපේ සිලබස් එකේ තියෙන ලොකුම දිගම පාඩම. හරි. ඊට පස්සේ ආහාර සැකසීම සම්බන්ධ නව ප්‍රවණතා පිළිබඳව අපි බලනවා. එතකොට මේ ආහාර සැකසීමේ නව ප්‍රවණතා ගත්තාම අගය එකතු කිරීම, සරු කිරීම, ප්‍රබල කිරීම, අවම සැකසීම, අතිපීඩන සැකසීම, විද්‍යුත් ස්පන්දන තාපනය, පටල පෙරීම. දැන් මේව මොනවද කියලා ඔයාලා දන්නේ නැහැ නේද? හරිද? ඉතින් මේවා අපිට ඉගෙන ගන්න තියෙනවා. එතකොට දැන් හිතන්නකෝ දැන් ඔයාලා මම මේ උදාහරණයක් කියන්නම්. ඔයාලා හිතන්න දැන් පුතේ මේ අපි දැන් අපි මොකක් හරි ආහාරයක් තියනවා කියලා මේ අපි කන මොකක් හරි ආහාරයක් ඒ ආහාරයට පිටින් පෝෂ්‍ය පදාර්ථ එකතු කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට කිරි පිටි ගත්තාම කිරි පිටි වලට අපිට පිටින්
මේ පෝෂක එකතු කරන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් තමයි අපි මේ ආහාරවල තියෙන කියන්නේ නව ප්‍රවණතා විදිහට කතා කරන්නේ. මේ වගේ මේවා හරි දියුණු තාක්ෂණික ක්‍රමවේද. එතකොට මෙන්න මේවා ගැන අපි සම්පූර්ණයෙන්ම කතා කරනවා. මේ ටික හරිම ලස්සන කොටස් ටිකක්. හරි ආස හිතන ඉගෙන ගන්න ආස හිතන කොටස් ටිකක්. ඊට පස්සේ අපි කතා කරනවා නව ආහාරයක් ප්‍රවර්ධනය කිරීමේ ක්‍රමවේද. ඒ කියන්නේ ඔයාලා දැන් ඔයාලට හිතනවා ඔයාලට අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න හිතනවා. එතකොට කොහොමද ඔයාලට කෑම බිස්නස් එකක් තමයි මොකක් හරි නිෂ්පාදනයක් කරලා ඒ නිෂ්පාදනය තමයි ඔයාලට දැන් වෙළඳපොළට දාන්න ඕන වෙලා තියෙන්නේ. එතකොට පුතේ මෙන්න මේ වගේ නව ආහාරයක් හදලා ඉවර වෙලා කොහොමද ඒක ප්‍රවර්ධනය කරගන්නේ? ඊට පස්සේ මේවට අදාළ නීති රීති මොනවද? ඊට පස්සේ මේවට අදාළ ප්‍රමිති සහතික ගන්න කොහොමද? මොනවද මේවට අදාළ තියෙන ප්‍රමිති? ඒ වගේම තමයි මේ වගේ ක්‍රමවේදයන් මොනවද අවශ්‍ය? ඒ කියන්නේ මේ ක්‍රමවේදයන් කොහොමද අපි කරන්න ඕන? ඒ වගේ අලුත් ආහාරයක් නිෂ්පාදනය කරලා ප්‍රවර්ධනය කරගන්නේ කොහොමද කියන එක අපි මේක ඇතුලේ කතා කරනවා. ඊට පස්සේ ආහාර ඇසුරුම්කරණයේ විවිධත්වය පිළිබඳව බලනවා. එතකොට අපි ඇසුරුම්කරණය කියන්නේ මොකක්ද? ඇයි මේ ඇසුරුම්කරණයක් සිද්ධ කරන්නේ? මෙන්න මේ විවිධ ඇසුරුම් ද්‍රව්‍ය ගැන අපි කතා කරනවා. ඊට පස්සේ විශේෂිත තත්ත්වයට තේ ඇසුරුම්කරණය කරන්නේ කොහොමද කියලා කතා කරනවා. එතකොට මේ විශේෂිත ඇසුරුම්කරණ තත්ත්වයට තේ ගත්තාම රික්තක ඇසුරුම්කරණය ගැන කතා කරනවා අපි. ඊට පස්සේ නවීනකృత අභ්‍යන්තර පරිසර තත්ත්වයට තේ හැසිරීම ගැන කතා කරනවා. ඒ කියන්නේ නයිට්‍රජන් ඊට පස්සේ කාබන් ඩයොක්සයිඩ් වගේ දේවල් පුරවලා කොහොමද කෑම මේ ඒ කියන්නේ ආහාර ඇසුරුම්කරණය කරන්න කියලා කතා කරනවා. ඊට පස්සේ ජෛව හායනයට ලක්වන ඇසුරුම්කරණ පද්ධතිය. ඒ කියන්නේ මේක විසි කරාට පස්සේ ඒක පසට පෝෂ්‍ය පදාර්ථයක් විදිහට එකතු වෙන ඇසුරුම්කරණ පද්ධති ගැන කතා කරනවා. ඒ වගේම තමයි බුද්ධිමත් ඇසුරුම්කරණ පද්ධතිය. ඒ කියන්නේ මේ ඇසුරුම්කරණ පද්ධතියෙන් එළියට පේනවා කෑම එක නරක වෙනවද? කලිකුත් වෙන්න ළඟයිද? ඒ කියන්නේ මේක හොඳ නැවුම්භාවයෙන් තියනවද? මේ වගේ දේවල් මේ ඇසුරුමෙන් අපිට බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ඇසුරුම් කරන පද්ධති ලෝකේ තියෙනවා. එතකොට ඒ දේවල් ගැන අපි කතා කරනවා. අලා නිකමට ඔය ඉන්ටෙලිජන්ට් පැකේජින් සිස්ටම් කියලා net එකේ හරි YouTube එකේ හරි සර්ච් කරලා බලන්නකෝ. මේ වගේ හරිම ලස්සන දේවල් ගොඩාක් අපිට ඉගෙන ගන්න තියෙනවා. හරි. ඊට පස්සේ ආහාර ඇසුරුම් ලේබල් කිරීමේ වැදගත්කම. එතකොට මේකෙදි අපි කතා කරනවා මොකද්ද ආහාර ලේබලයක් කියන්නේ මොකද්ද? ඊට පස්සේ ලේබල් එකේ තියෙන්න ඕන දේවල් මොනවද? ඊට පස්සේ මේ ලේබල් කරන එකේ අරමුණු මොනවද? ඊට පස්සේ ලේබල් එකක් හරියට තිබුණ නැත්නම් ඒකට ගන්න පුළුවන් නීතිමය ක්‍රියාමාර්ග මොනවද? මේ වගේ ඊට පස්සේ මේ ආහාර ඇසුරුම් ලේබල් එකක් තියෙන්න ඕන. ඒ කියන්නේ ඒකක් තිබීමෙන් තියෙන වැදගත්කම් මේ වගේ ගොඩක් දේවල් අපි මේකේ කතා කරනවා. ඊට පස්සේ අපි මේකෙදි ආයෙත් කතා කරනවා පුතේ ආහාරවල සෞඛ්‍ය ආරක්ෂිතතාවයේ ඉහළ නැංවීම ගැන. එතකොට පුතේ ආහාර සෞඛ්‍ය ආරක්ෂිතතාවය ගැන අපි කතා කරනවා. එතකොට මෙන්න මේ ආහාර සම්බන්ධ විවිධ ආපදා තත්ත්ව වෙන්න පුළුවන්. ඒ කියන්නේ ආහාරයක් කාලා අපිට ආසාත්මිකතාවයක් ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ ආහාර කාලා අපිට මොනවාද ආහාර විසවීමක් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. එතකොට මේ විවිධාකාර ආහාර සෞඛ්‍ය ආරක්ෂිතතාවය ඉහළ නංවන්න පුළුවන් ක්‍රමවේද මොනවාද? ඒව කතා කරනවා. ඊට පස්සේ අපි මේකෙදි කතා කරනවා ආහාර වර්ණක ගැන කතා කරනවා. ඊට පස්සේ මොනවාද මේ අපිට මේ ආහාරයක් තුළ වෙන්න පුළුවන් භෞතික ආපදා, රසායනික ආපදා, ජෛවීය ආපදා, ඊට පස්සේ විකිරණශීලී ආපදා මෙන්න මේ වගේ දේවල් මොනවාද මේ ආහාර හා සම්බන්ධව තියෙන මේ වගේ විවිධ ආපදා හා ගැටලු මොනවද? ඒවා අපි ওই කොටස් 4 යටතේ කතා කරනවා. භෞතික, රසායනික, ජෛවීය, විකිරණශීලී කියලා මෙන්න මේ යටතේ කතා කරනවා. එතකොට
සාමාන්‍යයෙන් මොනවාද ආසාත්මිකතාවයක් හරි විසවීමක් හරි වුණොත් ඒ කියන්නේ ඒ විසවීම් කරන්න පුළුවන් සුත්‍රජීවීන් කවුද? ඊට පස්සේ ඒ වගේ බලපෑම් මොනවද අපිට වෙන? අන්න ඒ වගේ දේවල් උනොත් මෙන්න මේක ඇතුලේ අපි කතා කරනවා. ඊට පස්සේ ආහාර පාඩමේදී කතා කරනවා ආහාර අපමිශ්‍රණය පිළිබඳ. ඒ කියන්නේ මොකද්ද මේ අපමිශ්‍රණය කියලා කතා කරනවා. ඒ කියන්නේ අපමිශ්‍රණය කියලා කියන්නේ දැන් හිතන්නකෝ මිරිස් කුඩු වලට ගඩොල් කුඩු එකතු කරනවා. එහෙමත් නැත්නම් අර ඔයාලට මතක ඇති කොරෝනා කාලේ පුතේ කහ කුඩු හිඟ වුණා නේද? එතකොට කහ කුඩු වලට ගොඩක් කඩවල් වල කට්ටිය පාන් පිටි එකතු කරලා තිබ්බ නේද? අන්න ඒ වගේව තමයි මේ අපමිශ්‍රණ කියලා කියන්නේ. එතකොට වෙලෙන්දා ලාභ ලබන්න බලාපොරොත්තුෙන් කරන දේවල් තමයි මේවා. එතකොට මේ අපමිශ්‍රණයක් කියලා කියන්නේ මොකද්ද? ඊට පස්සේ මම මේ කිව්ව උදාහරණනේ අපි මේක ඇතුළේ ඉගෙන ගන්නවා මොකද්ද මේ අපමිශ්‍රණයක් කියන්නේ කියලා නිර්වචනය. ඊට පස්සේ අපි මේකෙදි කතා කරනවා අපමිශ්‍ර කාරක අපමිශ්‍රණ වෙන්න පුළුවන් ආහාර වර්ග. ඊට පස්සේ අපමිශ්‍රණය උනේ කොහොමද කියලා හොයන්න. ඊට පස්සේ මෙන්න මේ අපමිශ්‍රණයක් වෙන එක වළක්වා ගන්න අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග. මෙන්න මේ දේවල් ගැන අපි මේක ඇතුලේ කතා කරනවා. හරිද? ඒ වගේම තමයි මේකේ අපි කතා කරනවා ආහාර සම්බන්ධ තත්ත්ව කළමනාකරණ පද්ධති ගැන. ඒ කියන්නේ දැන් ඔයාලා ඔය දැකලා ඇති නේද? SLS, ISO කියලා ඔය මේ හැම පැකට් වලම ගහලා තියෙනවා කෑම පැකට් වල. ඔයාලා ඔය නිකන් ඉන්න ගමන් අනේ ෆුඩ් සිටි එකට එහෙම ගිහිල්ලා බලන්නකෝ. එතකොට ඔය තියෙන එක විදිහේ කෑම ಜಾති තියෙනවනේ. එතකොට ඒ වගේ පැකට් වල ගහලා තියෙනව නේද? ISO ඊට පස්සේ SLS ඊට පස්සේ GAP, GMP, HACCP මෙන්න මේ වගේ තත්ත්ව සහතික ගහලා තියෙනව නේද? එතකොට අපි මෙන්න මේ ආහාර තත්ත්ව සහතිකකරණය ගැන කතා කරනවා. එතකොට මේකෙදි පුතේ මොකද්ද ආහාර තත්ත්ව සහතිකකරණය කියලා කියන්නේ? ඊට පස්සේ මේකේ වැදගත්කම් මොනවද? ඊට පස්සේ මේවා ගන්න අපිට අනුගමනය කරන්න ඕන පියවර මොනවද? ඊට පස්සේ මෙන්න මේ වගේ දේවල් ගැන කතා කරනවා. ඊට පස්සේ ආහාර ගුණාත්මක ප්‍රමිති ගැන කතා කරනවා. SLS ගැන, ISO ගැන කතා කරනවා. ඒ වගේම ආහාර තත්ත්ව කළමනාකරණ පද්ධති ගැන කතා කරනවා. ඒ කියන්නේ GAP, GMP, ඊට පස්සේ HACCP, ISO, FSSC 22000 මෙන්න මේ වගේ තත්ත්ව කළමනාකරණ සහතික ගැන අපි කතා කරනවා. එතකොට මේකෙදි අපි ආහාර තත්ත්වයක් සහතික කරන එකේ වැදගත්කම් මොනවද? තත්ත්ව සහතිකකරණයේ පියවර ටික ශ්‍රී ලංකාවේ තත්ත්ව සහතිකකරණ ආයතනය මොකද්ද? ශ්‍රී ලංකා ප්‍රමිතිකරණ ආයතනය ගැන අපි කතා කරනවා. ඊට පස්සේ ශ්‍රී ලංකාවේ තත්ත්ව කළමනාකරණ පද්ධති සහ මේ වගේ මේ තත්ත්ව කළමනාකරණ පද්ධති කොහොමද අපි කර්මාන්ත ශාලාවක් යොදාගත්තත් අපි හැදුවොත් කවදා හරි ඒකට කොහොමද අපි මේවා ඇප්ලයි කරගන්නේ මේ වගේ ගොඩාක් දේවල් අපි මේකෙදි කතා කරනවා. ඊට පස්සේ අපි 9 වෙනි පාඩමේ අවසාන කොටසදී කතා කරනවා ආහාර පරිහරණය හා සම්බන්ධ නීති රීති ගැන. එතකොට අපි මේකෙදි කතා කරනවා ආහාර පනත ගැන කතා කරනවා. ඊට පස්සේ ආහාර පරිහරණයේදී නීති රෙගුලාසි වල තියෙන වැදගත්කම්, පනතේ තොරතුරු මොනවද? එතකොට මේ පනත ක්‍රියාත්මක කිරීමේ යාන්ත්‍රණය මොනවද? ඊට පස්සේ ආහාර පනතේ තියෙන නෛතික සීමා, ඒ කියන්නේ පාරිභෝගිකයාගේ ආරක්ෂාව ගැන මොනවද මේ 1980 අංක 2 දරන ආහාර පනතේ තියෙන්නේ. ඊට පස්සේ ආහාර ආකලන, ඒ කියන්නේ ඔය ආහාර වලට ආහාර නිෂ්පාදනය කරනකොට එකතු කරන විවිධාකාර ද්‍රව්‍ය මොනවද? අන්න ඒවා. ඊට පස්සේ ඇසුරුම්කරණය ආහාර ඇසුරුම්කරණය කරනකොට ඊට පස්සේ ලේබල් කරනකොට ගබඩා කරනකොට ආහාර සකසනකොට මෙන්න මේ දේවල් කරද්දී ආහාරයක් තුල ආහාරයකට මේ දේවල් කරනකොට මෙන්න මේ ආහාර පනතේ තියෙන විධි විධාන මොනවාද මේ කරන්න පුළුවන් දේවල් වල විධි විධාන මොනවාද කියලා මෙන්න මේ ආහාර පරිභෝජනය පිළිබඳ නීති රීති යටතේ අපි කතා කරනවා ආහාර පනත ගැන. මං හිතනවා මෙතෙන් එනකම් මේ පාඩම් 9 ගැන ඔයාලට දල අදහසක් එන්න ඇති කියලා. ඊට පස්සේ අපි යනවා පසුවස්සනු තාක්ෂණය ගැන කතා කරන්න. මෙතනදී අපි කතා කරන්න පුතේ සහල් වල පසුවස්සනු හානිය ගැන තමයි මුලින්ම අපි කතා කරන්නේ. කියන්නේ සහල් අස්වනු සැකසීම කරන්නේ කොහොමද? ඊට පස්සේ දාන්න සැකසීමේ පියවර මොනවාද? පිරුණු දාන්න
අස්වැන්නක් කොහොමද අපි වැඩි කරගන්නේ? මෙන්න මේ දේවල් ගැන තමයි කතා කරන්නේ. එතකොට වී ගත්තාම වී කොහොමද අස්වැන්න නෙලීම සිද්ධ කරන්නේ, කපඩා කරන්නේ, පොත්ත ඉවත් කරන්න, වී කොටන්නේ කොහොමද, ශ්‍රේණිගත කරගන්නේ කොහොමද? මේ හැම දෙයක්ම අර අස්වැන්නේ ගුණාත්මක භාවය රැකෙන විදිහට කොහොමද කරන්න කියලා අපි කියලා දෙනවා. ඒ වගේම තමයි කල් තබාගත නොහැකි අස්වනු සඳහා පෙර අස්වනු ක්‍රියාකාරකම් ගැන අපි කතා කරනවා. ඒ කියන්නේ පුතේ කල් තබා ගන්න බැරි අස්වනු ගත්තොත් එළවලු සහ පළතුරුනේ. එතකොට මෙන්න මේ භෝග අස්වනු වල පරිණත දර්ශකය ගැන අපි කතා කරනවා. ඒ කියන්නේ පරිණත දර්ශකය කියලා කියන්නේ එළවලු සහ පළතුරු අස්වැන්න නෙලන්න සුදුසු කාල සීමාවන් මොනවද? ඊට පස්සේ මේවා කැඩුවට පස්සේ කඩන්න කලින් අපි මොනවද කරන්න ඕන, කැඩුවට පස්සේ මොනවද කරන්න ඕනි කියලා අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා පසුවසුණු හානිය අවම වෙන විදිහට කොහොමද මත්ස්‍ය අස්වනු පරිහරණය කරන්න කියලා. එතකොට මත්ස්‍ය අස්වනු නිවැරදිව පරිහරණය කරගන්නේ කොහොමද? ඇයි ඒව කරන්න ඕනි? මොනවද මේකේ තියෙන වැදගත්කම? ඊට පස්සේ මෙන්න මේ පරිහරණය කිරීමේ අවස්ථා මොනවද? ඒ කියන්නේ දැන් මාළු මුහුදේ තියෙන මාළු ටික අල්ලගෙන ඇවිල්ලා ගොඩ යන විදිහේදී යාත්‍රාවේ ඒ කියන්නේ මේවා යාත්‍රාව තුළ කොහොමද අපි පරිහරණය කරන්න ඕනේ? ප්‍රවාහනය කරනකොට කොහොමද කරන්න ඕන? වෙළඳපොළේදී අපි ගෙදර ගෙනල්ලා පරිහරණය කරද්දී පරිභෝජනය කරද්දී කොහොමද මේ මාළු වලට පසු අස්වනු හානියක් වෙන්නේ නැති වෙන්න මේ නෙලාගත්ත මාළු අස්වැන්න හොඳට ගුණාත්මක භාවයෙන් යුක්තව කොහොමද ගොඩබිමට ගෙනල්ලා ඉවර වෙලා පාරිභෝගිකයාගේ අතට දෙන්නේ සහ ඊට පස්සේ පාරිභෝගිකයෝ විදිහට අපි අරගෙන අපි කොහොමද ඒව පරිභෝජනය කරන්න ඕනි කියලා තමයි අපි කතා කරන්නේ මේ කොටසදී. දැන් මෙතනදී අපි කතා කරනවා කොහොමද මාළු තෝරගන්නේ ගුණාත්මක මාළුවෙක් තෝරගන්නකොට ඒ කියන්නේ අපි ගෙදර ගෙනල්ලා කන්න මාළු ගේනවනේ. එතකොට ඒවා කොහොමද අපි තෝරගන්නේ කියන එක අපි කතා කරනවා. ඊට පස්සේ ඔන්න 12 වසරේ අපි අවසාන පාඩමට එනවා. භෝග වගාව සඳහා පාලිත පරිසර තත්ත්ව භාවිතා කිරීම. ඒ කියන්නේ පාලිත පරිසර තත්ත්ව යටතේ භෝග වගා කිරීමේ වැදගත්කම අපි කතා කරනවා. එතකොට මේකෙදී පාලිත පරිසර තත්ත්වය යටතේ භෝග වගාවේ තියෙන වැදගත්කම. ඊට පස්සේ ආරක්ෂිත ව්‍යුහ ආරක්ෂිත ව්‍යුහ ගත්තාම හරිතාගාර පොලිතින් ව්‍යුහ ඔන්න ඔය වගේ දේවල් ගැන අපි කතා කරනවා මේවා වර්ගීකරණය කරනවා ඊට පස්සේ අපි කතා කරනවා කොහොමද මේකක් හදන්නේ කියලා අපි දෙවෙනි කොටසදී කතා කරනවා ආරක්ෂිත ව්‍යුහයක් ඉදි කරන ආකාරය. එතකොට ඉදි කරන ක්‍රියාවලිය කොහොමද? ස්ථානයක් තෝරගන්නේ කොහොමද? ඉදි කරන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද? ඊට පස්සේ මේක ව්‍යුහාත්මක සැලැස්මක් හදාගන්නේ කොහොමද? ස්ථානය සකසගන්නේ කොහොමද? ප්‍රමාණ බිල්පත් හදන්නේ කොහොමද? මෙන්න මේ දේවල් ගැන අපි කතා කරනවා. ඊට පස්සේ මේකේ අනිත් කොටසේදී අපි කතා කරනවා ආරක්ෂිත ගෘහ තුල පරිසර තත්ත්ව මැනීම, පාලනය කිරීම, යාමනය සහ යාමනය කිරීමේ ක්‍රම ශිල්ප ගැන. ඒ කියන්නේ පුතේ මෙහෙමයි. පාරිසරික සාධක යාමනය සහ පාලනය. දැන් අපි මේ කොටසදී කතා කරන්නේ ආරක්ෂිත ව්‍යුහයක් ඇතුලේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට හරිතාගාරයක් ගන්නකො. හරිතාගාරයක් ඇතුලේ කොහොමද තත්ත්ව පාලනයක් කරන්නේ? වාතය, ආලෝකය, උෂ්ණත්වය, තෙතමනය මෙන්න මේ වගේ සාධක කොහොමද අපි පාලනය කරන්නේ කියලා තමයි අපි මේකෙදි කතා කරන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා නිර්පාංශු වගා ක්‍රම පිළිබඳව. නිර්පාංශු වගා ක්‍රම ගත්තාම මේකෙදි පුතේ නිර්පාංශු වගාවක් කියලා කියන්නේ කොහොමද පස් නැතුව වගා කරන්නේ? මොනවද ඒකට අපිට යොදා ගන්න පුළුවන් තාක්ෂණික ක්‍රමවේද? මෙන්න මේව ගැන තමයි අපි කතා කරන්නේ. එතකොට මේකේ තියෙන වැදගත්කම වගා තාක්ෂණික ශිල්ප ක්‍රම, ඒ කියන්නේ අපිට කතා කරන්න පුළුවන් ජලගතක වගාව ගැන ඊට පස්සේ ඝන මාධ්‍ය තුල වගා කරන්නේ කොහොමද? එතකොට මේවට බලපාන මේව කරගෙන යද්දී අපිට බලපාන ප්‍රශ්න ගැටලු ඒවට විසඳුම් මොනවද? මෙන්න මේ දේවල්. ඒ කියන්නේ නිර්පාංශු වගා පද්ධතියක් කරගෙන යනකොට අපිට වෙන්න පුළුවන් ගැටලු මොනවද? මේව විසඳගන්නේ කොහොමද? මේ හැම දෙයක්ම අපි මේකෙදි කතා කරනවා.
ඔන්න ඔය විදිහට තමයි 12 වසර පාඩම් ටික ඔයාලගේ ගොඩනැගිලා තියෙන්නේ. ඊට පස්සේ එනවා අපි 13 වසර පාඩමට. 13 වසරේ තියෙන පළවෙනි පාඩම තමයි යාන්ත්‍රීකරණය. එහෙමත් නැත්නම් 12 වසරේ පළවෙනි පාඩම 13 වසරේ පළවෙනි පාඩම යාන්ත්‍රීකරණය. මේක තමයි අපේ 12 වෙනි පාඩම. එතකොට මේකෙදී අපි කතා කරනවා පුතේ ජලය එසවීමේ විවිධ උපකරණ ගැන. ඒ කියන්නේ ජලය එසවීම සම්බන්ධ ගණනය කිරීම. අපි මෙතනදී කතා කරනවා සාම්ප්‍රදායික ජල එසවීමේ ක්‍රම මොනවද? සාම්ප්‍රදායික නොවන ජල එසවීමේ ක්‍රම මොනවද කියලා. එතකොට මේ සාම්ප්‍රදායික ක්‍රම ගත්තාම යොත් ආඩියාලින් මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. ඊට පස්සේ සාම්ප්‍රදායික නොවන ඒවා ගත්තාම ජල පොම්ප, ඒ කියන්නේ ජල පොම්ප වල ක්‍රියාකාරීත්වය, මේ වගේ මූලධර්ම, මේ වගේ දේවල් කතා කරනවා. ඒ වගේම තමයි පුතේ කේන්ද්‍ර අපසාරී පොම්පයක් ගැන, ඊට පස්සේ පිස්ටන් ආකාරයේ පොම්පයක් ගැන, මේ වගේ දේවල් ගැන අපි කතා කරනවා. ඒ වගේම තමයි මෙන්න මේ කේන්ද්‍ර අපසාරී ජල පොම්පයක් ස්ථාපනය කරන්නේ කොහොමද? මේකක් නඩත්තු කරන්නේ කොහොමද? මේ දේවල් ගැනත් අපි කතා කරනවා. ඊට පස්සේ ජල පොම්පයක් තේරීමේදී සලකා බලන සාධක මොනවද කියලා කතා කරනවා. ජල පොම්පයක් අරගෙන ඉවර වෙලා ඒක අපි කොහොමද ස්ථාපනය කරන්නේ කියලා කතා කරනවා. ඊට පස්සේ මෙන්න මේ ජලය එසවීම හා සම්බන්ධ ගණනය කිරීම කීපයක් අපිට කරන්න තියෙනවා. මේකේ පොඩි ගණන් ටිකක් හදන්න තියෙනවා. එතකොට චූසන හිස, විසර්ජන හිස, ඝර්ෂණ හිස, ජලය එසවීම සඳහා වැය වෙන ශක්තිය, ජල පොම්ප කිරීම සඳහා යන වියදම, මෙන්න මේ වගේ දේවල් අපි මේකෙදී බැලීම සිද්ධ කරනවා. හරිද? ඊට පස්සේ ඔන්න ඔය විදිහට අපි පොම්ප ගැන කතා කරලා ඊට පස්සේ යනවා බිඳුමය හා විසිරි ජල සම්පාදන ක්‍රම ගැන. දැන් බිඳුමය හා විසිරි ජල සම්පාදන පද්ධති ගත්තාම අපි මේක අපි අතෙන් ජල සම්පාදනය කරන එකක් නෙමෙයි, තාක්ෂණය භාවිතා කරලා ඔටෝමැටිකලි මේ ජල සම්පාදනය සිද්ධ වීමක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. එතකොට බිඳුමය සහ නැත්නම් බිඳු ජල සම්පාදනය කියලා මේකට කියන්නේ. ඒකට බිඳු ජල සම්පාදනය සහ විසිරි ජල සම්පාදන පද්ධති කොහොමද ස්ථාපනය කරන්නේ? මොනවද ඒකට අවශ්‍ය වෙන උපකරණ? කොහොමද මේව නඩත්තු කරන්නේ? මේ වගේ ප්‍රයෝජන මොනවද? මේ වගේ තියෙන ප්‍රශ්න මොනවද? මේ වගේ තියෙන ප්‍රශ්න විසඳගන්නේ අපි කොහොමද? මෙන්න මේ වගේ දේවල් සහ මේ දෙක අතර තියෙන වෙනස ගැන අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා පුතේ බිම් සැකසීමේ ශිල්ප ක්‍රම සහ අදාළ උපකරණ ගැන. ඒ කියන්නේ ඔයාලා දැකලා තියෙන ඔය නගුල් වලින් හැම හානව දැකලා තියෙනව නේද? ඔන්න ඔය නගුල් වර්ග ගැන අපි කතා කරනවා. එතකොට බිම් සැකසීමේ ශිල්ප ක්‍රම සහ ඒවට අදාළ උපකරණ. ඒවා ක්‍රියා කරන්නේ කොහොමද? ඊට පස්සේ ඒවා ප්‍රාථමික, ද්විතීක, අතුරියත් ගෑම වගේ කොටස් තුනකට අපි මේවා වර්ගීකරණය කරනවා. ඒ කියන්නේ ප්‍රාථමික බිම් සැකසීමේ උපකරණ. ඊට පස්සේ ද්විතීක බිම් සැකසීමේ උපකරණ. අතුරු යත් ගෑමේ උපකරණ. මෙන්න මේ විදිහට කොටස් තුනකට අපි වර්ගීකරණය කරනවා. ඊට පස්සේ පුතේ මේවා කොහොමද අපි තෝරගන්නේ අපේ අවශ්‍යතාවය අනුව? ඊට පස්සේ මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද? මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. අනිත් එක තමයි පුතේ මේවා කොහොමද අපි නඩත්තු කරන්නේ කියලා කතා කරනවා. ඊට පස්සේ කුඩා එන්ජින් හා ට්‍රැක්ටර් වල ක්‍රියාකාරීත්වය පිළිබඳව විමසා බලනවා. ඒ කියන්නේ කුඩා එන්ජිමක මූලික අංග, ඒ කියන්නේ ඔය සිව්පහර, ඊට පස්සේ 2 ස්ටෝක් 4 ස්ටෝක් කියලා කියන්නේ අන්න ඒ වගේ එන්ජින් ගැන අපි කතා කරනවා. ඕන පිරිමි ළමයි නම් හරිම ආස කොටසක් නේද වාහන කෑලි ගැන කතා කරන්න. එතකොට අපි ඒ වගේ තියෙන කාර්යයන් මොනවද කියලා අපි කතා කරනවා. ඊට පස්සේ ට්‍රැක්ටර් ගැන කතා කරනවා. එතකොට මේ ට්‍රැක්ටර් ගැන කතා කරනකොට ට්‍රැක්ටර් වල තියෙන පද්ධති ගැන අපි කතා කරනවා. ට්‍රැක්ටර් වර්ග දෙකක් තියෙනවා පුතේ, සිව්රෝද ට්‍රැක්ටර් සහ ද්විරෝද ට්‍රැක්ටර් කියලා. එතකොට මෙන්න මේ ට්‍රැක්ටර් දෙකේම තියෙන පද්ධති ගැන අපි කතා කරනවා. ඒ කියන්නේ ඉන්ධන පද්ධතිය, ඊට පස්සේ සිසිලන පද්ධතිය, විද්‍යුත් හා චෝලන පද්ධතිය, බල සම්ප්‍රේෂණ පද්ධතිය, ඊට පස්සේ ද්‍රාවීය පද්ධති, ස්නේහක පද්ධති, මෙන්න මේවා ගැන කතා කරනවා. ඒ වගේම තමයි ට්‍රැක්ටර් වල බල ඈඳුම් උපාංග ගැන කතා කරනවා. ඒ කියන්නේ සිව්රෝද ට්‍රැක්ටර්, ද්විරෝද ට්‍රැක්ටර් වල බල ඈඳුම් ගැන අපි කතා කරනවා.
ඊට පස්සේ අපි කතා කරනවා පුතේ ශාක ආරක්ෂක උපකරණ භාවිතය. ඒ කියන්නේ මෙතන ඉඳන් අපි කතා කරන්න පුතේ ශාක ආරක්ෂණ උපකරණ ගැන. ඒ කියන්නේ පුතේ පිස්ටනාකාර දිය රිසෙන යන්ත්‍ර, බෙහෙත් ගහන ටැංකියනේ, බෙහෙත් ගහන ටැංකි තියෙන්නේ. මෙන්න මේව ගැන අපි ඉගෙන ගන්නවා. මේවා ගලවන්න තියෙනවා, අපිට හයි කරන්න තියෙනවා. එතකොට පිස්ටන් ආකාරයේ දිය රිසෙන යන්ත්‍රය, බලවේග දිය රිසෙන යන්ත්‍ර, මෙන්න මේ උපකරණ වල කොටස් කොහොමද තියෙන්නේ? මේවා කොහොමද පුතේ මේවා මේ උපකරණ කොහොමද නඩත්තු කරන්නේ ඊට පස්සේ මේ වගේ පොඩි ගණනය කිරීම ටිකක් තියෙනවා ඒ වගේ දේවල් අපි මේකෙදි කතා කරනවා ඔන්න ඔය විදිහට තමයි 12 13 වසර පළවෙනි පාඩම. ඒ කියන්නේ අපේ 12 වෙනි පාඩමේ ඉගෙන ගන්න තියෙන්නේ කරුණු. ඊට පස්සේ අපි යමු 13 වෙනි පාඩමට. 13 වෙනි පාඩම ගත්තාම මේකෙදී අපි කතා කරන්නේ දව හා දව නොවන වනජ නිෂ්පාදන ගැන. ඒ කියන්නේ පුතේ මේකෙදී අපි කතා කරනවා ශ්‍රී ලංකාවේ ආර්ථිකව වැදගත් වන දව විශේෂ ගැන අපි බලනවා. එතකොට මේකෙදී අපි දවවල තියෙන ලක්ෂණ ගැන කතා කරනවා. භෞතික ලක්ෂණ, යාන්ත්‍රික ලක්ෂණ ගැන කතා කරනවා. ඊට පස්සේ මේක කොහොමද ආර්ථිකව වැදගත් වෙන්නේ? මේ දව ආර්ථිකව කොහොමද වැදගත් වෙන්නේ? උදාහරණත් එක්කම අපි කතා කරනවා දැන් ඉදිකිරීම සඳහා මොනවද අපිට භාවිතා කරන්න පුළුවන් දැව මේ වගේ ලක්ෂණ මොනවද මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. ඊට පස්සේ අපි මේකෙදී කතා කරනවා පුතේ අනිත් එක තමයි දැව පදම් කිරීමේ හා පරිරක්ෂණය කිරීමේ ක්‍රම ශිල්ප ගැන. ඒ කියන්නේ පුතේ දැවයක් කොහොමද භාණ්ඩයක් හදාගන්න පදම් කිරීම සිද්ධ කරන්නේ. එතකොට පදම් කිරීමේ අවශ්‍යතාවයන් මොනවද? ඊට පස්සේ පදම් කරන ක්‍රම මොනවද? ඊට පස්සේ පදම් කරනකොට ඇතිවෙන දෝෂ වර්ග මොනවද? එතකොට මෙන්න මේ දෝෂ වර්ග හඳුනගන්නේ කොහොමද? මේ හැම දෙයක්ම අපි කතා කරනවා. ඒ වගේම තමයි දැව පරිරක්ෂණය ගැන අපි මේකෙදි කතා කරනවා. එතකොට ඇයි පරිරක්ෂණය කරන්නේ? එතකොට දැව වලට හානි කරන පලිබෝධකයන් කවුද? එතකොට මේ දැව පරිරක්ෂණය කරන ශිල්ප ක්‍රම මොනවද? මේවා කරන්නේ කොහොමද? මේ වගේට යොදා ගන්න රසායනික ද්‍රව්‍ය වර්ග මොනවද? මේ වගේ දේවල් අපි කතා කරනවා. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ 13 වෙනි පාඩමේ 3 වෙනි කොටස දැව ශ්‍රේණිගත කිරීම. මේකෙදී දැව ශ්‍රේණිගත කිරීම කරන්න ඕනේ ඇයි? මොකක්ද අවශ්‍යතාවය? ඊට පස්සේ ශ්‍රේණිගත කිරීමේ නිර්ණායක සහ ප්‍රමිති මොනවද? ඊට පස්සේ මේක මේ නිර්ණායක සහ ප්‍රමිති ගැන අපි ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි වන මිතියට අදාළ වැදගත් මිනුම් ලබා ගැනීම සිද්ධ කරනවා. එතකොට වන මිතියේ තියෙන වැදගත්කම ඊට පස්සේ මිනුම් හා උපකරණ ගැන කතා කරනවා. එතකොට මේ හෙළන ගසක විශ්කම්භය, ඒ කියන්නේ කපලා දැම්ම ගහක කොහොමද විශ්කම්භය ගන්නයි කරන්නේ. ඊට පස්සේ ගහක් හිටවලා තියෙද්දිම ගසේ උස මනින්නේ කොහොමද? ඊට පස්සේ ගසේ ඒ කියන්නේ ගහ කපන්න කලින් ගහේ තියෙන පරිමාව හොයන්න කොහොමද? මෙන්න මේ වගේ ගණනය කිරීම අපිට මේකෙදි කරන්න තියෙනවා සහ මේවට මිනුම් ලබා ගන්න කොහොමද කියලා අපි කතා කරනවා. ඊට පස්සේ දව නොවන වනජ නිෂ්පාදන නිපදවීමේ තාක්ෂණික ශිල්ප ක්‍රම ගැන අපි කතා කරනවා. ඒ කියන්නේ දැව නොවන වනජ නිෂ්පාදන. ඒ කියන්නේ දැව නෙවෙයි වනාන්තර වලින් ගන්න පුළුවන් විවිධාකාර නිෂ්පාදන තියෙනවනේ. ඒ වගේ දේවල් දැන් උදාහරණයක් විදිහට අපිට කුරුඳු වගේ දේවල් ගන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල්. එතකොට ඒවා අරගෙන ඒව පුතේ මොනවටද වැදගත් වෙන්නේ? ඒ නිෂ්පාදන මොන වගේ දේවල් හදන්නද යොදාගන්නේ? ඊට පස්සේ ආලේපන වර්ග හදන විදිහ, ඊට පස්සේ ඖෂධීය ගුණ, ඒ කියන්නේ ගුණාත්මක භාවයක් තියෙන දේවල් මොනවද? ඊට පස්සේ ස්නාන සහ ශරීර ආලේපන වර්ග හදන්න මොනවද භාවිතා කරන මෙන්න මේ වනජ නිෂ්පාදන කියලා අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා විසිතුරු භාණ්ඩ හදන්න මොනවද ගන්න පුළුවන් වනජ නිෂ්පාදන ඔය වේවැල් වගේ දේවල්. ඒ වගේ දේවල් කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා දැව නොවන වනජ නිෂ්පාදන සැකසීමේ ක්‍රියාවලිය ගැන. ඒ කියන්නේ අපි දැවනවන වනජ නිෂ්පාදන වනාන්තරයෙන් ගෙනල්ලා ඒ වගේ කොහොමද අපි නිෂ්පාදන කරන්නේ? ඒවා රැස් කරන්නේ කොහොමද? ඒ වගේ තියෙන දේවල් ගන්නෙ කොහොමද? ඒ කියන්නේ දැන් හිතන්නකෝ මොනවාද
මල් වර්ගයකින් ඒ මල් වල තියෙන සුවඳ ගන්නෙ කොහොමද? ඊට පස්සේ දැන් කුරුඳු වගේ දේවල් වලින් කුරුඳු වල තියෙන තෙල් ගන්නෙ කොහොමද? මෙන්න මේ වගේ දේවල් අපි කතා කරනවා. ඒවා ආශ්‍රිතව කරන්න පුළුවන් නිෂ්පාදන ගැන අපි කතා කරනවා සහ ඒවා අපි ප්‍රායෝගික ක්‍රියාකාරකම් හරහා කරනවා. මේක හරි මම අර හැමදාම කියනවා වගේ මේක හරිම ලස්සන විෂයක්. ඊට පස්සේ වැවිලි බෝග හා සුළු අපනයන බෝගාශ්‍රිත නිෂ්පාදන තාක්ෂණය අපේ 14 වෙනි පාඩම. මේකෙදී වැවිලි බෝග ආශ්‍රිත නිෂ්පාදන සැකසීමේ ශිල්ප ක්‍රම ගැන කතා කරනවා. අපි මේකෙදි කතා කරනවා පුතේ පොල් ගැන. එතකොට පොල් ආශ්‍රිතව නිෂ්පාදන ගැන කතා කරනවා. එතකොට අපි මේකෙදී දිසිදි පොල් ඊට පස්සේ පොල් තෙල් වර්ග ගැන කතා කරනවා. ඊට පස්සේ පොල් කටු ආශ්‍රිත නිෂ්පාදන, පොල් ලෙල්ල ආශ්‍රිත නිෂ්පාදන, ඊට පස්සේ පොල් කෙඳි ආශ්‍රිත නිෂ්පාදන ගැන කතා කරනවා. ඊට පස්සේ අපි ආසාවෙන් බොන තේ ගැන කතා කරනවා. එතකොට තේ කොළ ඊට පස්සේ කළු තේ, කොළ තේ මෙන්න මේ ගැන කතා කරනවා. කොහොමද මේවා හදන්නේ? ඊට පස්සේ මේ වගේ ඒ කියන්නේ මේවා ගේ වර්ග මොනවද? ඔය මේ ඔයාලා දැකලා ඇති ඒ කියන්නේ විවිධාකාර ඒ කියන්නේ ඔය තේ කොළවල තියෙනවා පුතේ ඩස්ට් එක. ඊට පස්සේ ඔයාලා ඔය දැකලා තියෙනව නේද? ඩස්ට් නම්බර් 1 අන්න ඒ වගේ තියෙනවා වර්ගීකරණය කරනවා තේ කොළ. අන්න ඒව ගැන අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා පුතේ රබර් ගැන. රබර් වල අගය එකතු කරපු නිෂ්පාදන ගැන කතා කරනවා. ඒ කියන්නේ ඔය ක්‍රේප් රබර් ගැන ඊට පස්සේ කේන්ද්‍ර අපසාරිත ශීරය භාවිතා කරලා කොහොමද ගිලුම් මච්චුවක් භාවිතා කරලා කොහොමද රබර් භාණ්ඩයක් නිෂ්පාදනය කරගන්නේ මෙන්න මේ වගේ දේවල් කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා සුළු අපනයන භෝග ආශ්‍රිත නිෂ්පාදන සැකසීමේ ශිල්ප ක්‍රම. මේකද කතා කරනවා අපි සුදු ගම්මිරිස් සහ කළු ගම්මිරිස් නිෂ්පාදන ක්‍රියාවලිය ගැන. ඊට පස්සේ අපි කතා කරනවා පුතේ ගම්මිරිස් ගැන කතා කරලා මේවා දැන් සුදු ගම්මිරිස්සෙම යොදා ගන්න නිෂ්පාදන මොනවද? ඒ වගේ දේවල් අපි කතා කරනවා. එතකොට ඊට පස්සේ අපි කතා කරනවා පුතේ කුරුඳු පොතු ආශ්‍රිතව සැකසීම. කුරුඳු පොතු කොහොමද සැකසීම කරන්නේ? කුරුඳු ආශ්‍රිත නිෂ්පාදන මොනවද? කුරුඳු නිෂ්පාදන හා බැඳිලා තියෙන ප්‍රමිතීන් මොනවද? මෙන්න මේ දේවල් කතා කරනවා. එතකොට ඔය කුරුඳු කෑල්ලක් කපන්න ඕන සම්මත ප්‍රමාණයක් තියෙනවා. ඒව පවා අපි මේක ඇතුළතදී කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා පුතේ සංක්‍රීකරණය. මේ හැමෝම කියන නිකන් ඉලෙක්ට්‍රොනික කොටස කියන්නේ මෙන්න මේකදී. මෙතනදී අපි ඇයි පුතේ මේ ස්වයංක්‍රීයකරණය කියලා කොටසක් අපි කතා කරන්නේ. මෙතනදී අපි කතා කරනවා ආඩිනෝ ගැන කතා කරනවා. ඒ වගේ කොටසක් කතා කරන්නේ. එතකොට මේක අපිට හැම දෙයකටම අපිට භාවිතා කරන්න පුළුවන් හැම දෙයක්ම ස්වයංක්‍රීයකරණය කරගන්න. එතකොට කෘෂිකර්මාන්තය ආශ්‍රිතව දේවල් සංක්‍රීකරණය කරගන්න මේක අපිට භාවිතා කරන්න පුළුවන්. එතකොට මෙතනදී අපි කතා කරනවා විද්‍යුතය හා සම්බන්ධ විද්‍යුත් උපකරණ පිළිබඳව කතා කරනවා. එතකොට මෙතනදී විද්‍යුත් මිනුම් උපකරණ මොනවද? ඊට පස්සේ ඒ වගේම මනින්නේ කොහොමද? ඊට පස්සේ ප්‍රතිරෝධය, විභවාන්තරය, ධාරාව මේවා කියන්නේ මොනවද? මේවා කොහොමද මැනීම සිද්ධ කරන්නේ? මේ වගේ දේවල් කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා සරල විද්‍යුත් පරිපථ එකලස් කිරීම. ඒ කියන්නේ මේකදී අපි කතා කරනවා පුතේ පුංචි පුංචි සරල විද්‍යුත් පරිපථයක් හදාගන්නේ කොහොමද කියලා. අපිට පුළුවන් බ්‍රෙඩ් බෝඩ් එකක් ආධාරයෙන් බැටරි එකක් ආධාරයෙන් අපිට පුළුවන් පොඩි මේ විද්‍යුත් පරිපථයක් එකලස් කරන්න. අපිට ඒව ඉගෙන ගන්න තියෙනවා. අපිට ඒව හදන්න තියෙනවා. එතකොට මේක එච්චර අමාරු නැහැ. මේක හරිම ලස්සන චූටි කොටසක්. එතකොට මේකෙදී ඒ දේවල් හදලා ඉවර වෙලා අපිට ඒකේ වෝල්ටීයතාවය, ධාරාව, ප්‍රතිරෝධය මෙන්න මේ වගේ දේවල් මනින්න පුළුවන්. ඒ වගේම තමයි අපිට තියෙනවා විද්‍යුතයට අදාළ ගණනය කිරීම කරන්න. ඒ කියන්නේ වෝල්ටීයතාවය මනින්න, විද්‍යුත් ධාරාවක් මනින්න කොහොමද, ප්‍රතිරෝධය මනින්න කොහොමද, ශක්තිය මනින්න කොහොමද සහ ජව බලය හොයන්නේ කොහොමද. මෙන්න මේ වගේ දේවල් ඔය V = IR වගේ සූත්‍ර ටිකක් පාඩම් කරගෙන අපිට මේ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. ඊට පස්සේ
අවබෝධයෙන් සූත්‍ර වලට දාලා අපිට මේ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. නැත්තම් ඔයාලා හිතයි සූත්‍ර ටික විතරක් පාඩම් කරගත්තම හරි කියලා. එහෙම බෑ. අපිට මේ පාඩම ටිකක් අවබෝධ කරගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ ශුද්‍ර පාලක පද්ධතිවල භාවිතය පිළිබඳව විමසා බලයි. එතකොට අපි මොකද්ද මේ ශුද්‍ර පාලන පද්ධතියක් කියලා කියන්නේ? එතකොට මේ වගේ තියෙන උපාංග මොනවද? ඒ වගේ තියෙන වර්ග මොනවද? අන්න ඒ වගේ දේවල් බලනවා. ඊට පස්සේ ස්වයංක්‍රීයකරණය පිළිබඳ පද්ධති පිරිසකසනය. ඒ කියන්නේ අපි මේ ස්වයංක්‍රීය පද්ධති මොනවද? ඒ කියන්නේ ආඩිනෝ බෝඩ් එකක් භාවිතා කරලා කොහොමද අපි ආඩිනෝ පුවරුවක් භාවිතා කරලා කොහොමද මේ සරල උපාංගයක් කොහොමද ක්‍රියාත්මක කරගන්නේ. ඒ වගේ දෙයක්. ඊට පස්සේ කොහොමද මේ පද්ධතියක් අපි ගොඩනගා ගන්නෙ? කොහොමද ඒක ක්‍රියාත්මක කරගන්නේ? එතකොට එතනදී අපි උෂ්ණත්ව පාලකයක්, ජල තෙතමන සංවේදකයක් වගේ දේවල් හදා ගැනීමක් සිද්ධ කරනවා. හරිද? ඔය තමයි ඔයාලා ඔය ළමයි අමාරුයි කියන ඉලෙක්ට්‍රොනික පාඩමේ ඉගෙන ගන්න තියෙන ටික. ඊට පස්සේ අපි කතා කරනවා 16 වෙනි පාඩමේදී විවිධ රැකියාවන් වලට අදාළ වෘත්තීය ආරක්ෂාව හා සෞඛ්‍ය ක්‍රියාමාර්ග භාවිතා කිරීම. ඒ කියන්නේ ළමයි මෙහෙම දෙයක්. හරිද? ඒ කියන්නේ විවිධ රැකියාවන් වලට අදාළ වෘත්තීය ආපදා වෙන්න පුළුවන්. දැන් හිතන්නකෝ වැඩ කර ඉන්න තැනක කරන්ට් එක වැදිලා මිනිස්සෙක් මැරෙනවා කියලා. අන්න ඒ වගේ දේවල්. එතකොට මොනවද මේ වෘත්තීය ආරක්ෂාව කියලා කියන්නේ මොකද්ද? ඊට පස්සේ වෘත්තීය සෞඛ්‍ය කියලා කියන්නේ මොකද්ද? ඊට පස්සේ වෘත්තීය සෞඛ්‍යයේ තියෙන වැදගත්කම් මොනවාද? වෘත්තීය ආපදා වර්ග මොනවද? භෞතික ආපදා වර්ග තියෙනවා, රසායනික ආපදා වර්ග තියෙනවා, ජෛවීය ආපදා, සුඛෝපභෝගී විද්‍යාව ආශ්‍රිත ආපදා, මනෝ සමාජීය ආපදා වර්ග තියෙනවා. මෙන්න මේ ආපදා වර්ග මොනවද? මේවට නිදසුන් මොනවද කියලා අපි මෙතන ඉඳන් ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි ආරක්ෂක විගණනය සිදු කරමින් වෘත්තීය ආපදා වළක්වා ගන්නා අයුරු විස්තර කරනවා. ඒ කියන්නේ ආරක්ෂක පියවර. දැන් අපි අර උඩින් ඉගෙන ගත්ත දේවල් කොහොමද ගන්න පුළුවන් පියවර මොනවාද? ආපදාවක් ගැනීම කරන්නේ කොහොමද? ඒකට තියෙනවා ආපදා වැළැක්වීමේ ධූරාවලිය. මෙන්න මේ ධූරාවලිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ආපදා ඇගීමක් කරන්නේ කොහොමද? ආපදාවක් සිද්ධ වෙන්න කලින් ඒක මග හරව ගන්නෙ කොහොමද? මෙන්න මේ වගේ දේවල් මේකෙදී අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා වෘත්තීය ආරක්ෂාව හා සෞඛ්‍යයට අදාළ ප්‍රමිතීන් හා රෙගුලාසි පිළිබඳව අපි බලනවා. ඒ කියන්නේ මොනවද? වෘත්තීය ආරක්ෂාව සහ සෞඛ්‍යයට අදාළ ප්‍රමිති හා නීති රීති තියෙනවා. එතකොට මෙන්න මේ නීති රීති ජාතිකවත් තියෙනවා, ඊට පස්සේ අන්තර්ජාතිකවත් තියෙනවා. ඔය කම්කරුවන්ගේ ආඥා පනත, ඊට පස්සේ කර්මාන්ත ශාලා ආඥා පනත, මෙන්න මේ වගේ පනත් වර්ග තියෙනවා. අපි මෙන්න මේ පනත් ගැන මෙතනදී ඉගෙන ගන්නවා. ඊට පස්සේ ඔන්න ලස්සන පාඩමක් තියෙනවා 17 වෙනි පාඩම උද්‍යාන අලංකරණය. හරිද? උද්‍යාන විද්‍යාව නැත්නම් උද්‍යාන අලංකරණය. දැන් මේකදී අපි ඉස්සල්ලාම කතා කරන්නේ කැපුම් මල් සහ විසිතුරු පත්‍ර ගැන. මේකදී අපි කතා කරන්නේ පුතේ ආර්ථිකව වැදගත් වෙන මල් සහ විසිතුරු පත්‍ර ගැන තමයි කතා කරන්නේ. එතකොට කැපුම් මල් ගත්තාම නිවර්තන කලාපීය කැපුම් මල් ගැන, ඊට පස්සේ සෞම්‍ය කලාපීය කැපුම් මල් ගැන සහ විසිතුරු පත්‍රක ශාක ගැන අපි කතා කරනවා. එතකොට ඊට පස්සේ අපි කතා කරනවා මේ මල් ගැනයි කොළ ගැනයි චුට්ටක් පොඩි අවබෝධයක් අරගෙන ඊට පස්සේ අපි මේවා කොහොමද දැන් මේවා අපි හදුවට වැඩක් නැහැ නේ මේවා විකුණන්නේ කොහොමද කියලා කතා කරනවා. ඒ කියන්නේ වෙළඳපොළට මේවා කොහොමද හරියාකාරයට යවන්නේ. එතකොට මේව කොහොමද හරියට පිරිසිදු කරගන්නේ? සම්මත ප්‍රමිතීන් වලට හදන්නේ කොහොමද? පසුවස්සන ප්‍රතිකාරයක් කරගන්නේ කොහොමද? මේවා කල් තියාගන්නේ කොහොමද? ඊට පස්සේ ඇසුරුම්කරණය කරලා කොහොමද දැන් අපි ලංකාවට හරි පිටරටකට හරි යවනවා නම් ඒ දේවල් කරන්න, ඒ දේවල් කළමනාකරණය කරගන්නේ කොහොමද? ඒ දේවල් හරියට කරගන්නේ කොහොමද කියලා අපි කතා කරනවා. ඒ වගේම තමයි අපි මල් සැරසිලි ගැන කතා කරනවා. මල් සැරසිලි වර්ග මොනවද? ඒවට අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද? ඒව කරන්නේ කොහොමද? ඒවා හදන්නේ කොහොමද කියලා අපි ප්‍රායෝගිකවම මේ කොටසදී හදනවා. ඊට පස්සේ භූමි අලංකරණය ගැන. දැන් තමයි ඔන්න උද්‍යාන විද්‍යාව ගැන අපි කතා කරන්නේ. කියන්නේ අපි මෙතන ඉඳන් කතා කරනවා භූමි අලංකරණ මූල ධර්මයන් සහ කලා මූල ගැන.
මොකද්ද භූමි අලංකරණය කියලා කියන්නේ? දැන් ඔයාලා දැකලා ඇති. ඔය හොටෙල් වල එහෙම ලස්සනට ඉස්සරහා මේ ලස්සනට භූමිය හදලා තියෙනවනේ. ඒ කියන්නේ මල් හදලා, ගස් හදලා එහෙම ලස්සනට තියෙනවනේ. එතකොට ඒව කරන්නේ කොහොමද? භූමි අලංකරණයක් කරන්නේ කොහොමද? ඒ වගේන් අපිට ලැබෙන ප්‍රතිලාභ මොනවද? ඒවට භාවිතා කරන්න පුළුවන් කලා මූලයන් මොනවද? ඊට පස්සේ කලා මූල ධර්ම මොනවද? ඒව භාවිතා කරලා කොහොමද අපි ලස්සන නිර්මාණයක් හදාගන්නේ? මෙන්න මේ දේවල් ගැන අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ භූමි අලංකරණයේදී භාවිතා වන අංග. දැන් ඔයාලා දැකලා ඇති ඔය මේ උද්‍යානයකට ගියාට පස්සේ ගස් කොළන් විතරක් නෙමේ එක එක ප්‍රතිමා වර්ග තියලා තියෙනවා. ඊට පස්සේ ජලය ගලාගෙන යන ඔය වතුර මල් වගේ ඒවා හදලා තියෙනවා. කෘත්‍රිමව දිය ඇලි නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේ ලස්සන ලස්සන දේවල් තියෙනවානේ. එතකොට මෙන්න මේවා කොහොමද ස්ථාපනය කරන්නේ? මේවා එකටම ස්ථාපනය කරන්නේ මොනවාද? එතකොට මේවා අපි ස්ථාපනය කරනකොට භූමිය හදාගන්නේ කොහොමද? ඊට පස්සේ ඒ වගේ දේවල් අපි කතා කරනවා. මෙන්න මේකෙදී අපි මෘදුઅංග සහ දෘඩාංග කියන්නේ මේ දෘඩාංග කියලා කියන්නේ ඔය බංකු ඊට පස්සේ ඒ වගේ දේවල් ඔය ප්‍රතිමා ජලය ගලාගෙන යෑමේ ව්‍යුහ මෙන්න මේ වගේ දේවල්. ඒ වගේම මෘදුઅංග කියලා කියන්නේ තන පිට්ටනි ඊට පස්සේ ශාක බෝදර වැටි මල් පාත්ති මෙන්න මේ වගේ දේවල්. එතකොට ළමයි මෙන්න මේ වගේ දේවල් කොහොමද මෙන්න මේ වගේ දේවල් කොහොමද ළමයි මේ හරියට අපි කරන්නේ කියලා. ඒ කියන්නේ මේ දේවල් භාවිතා කරලා ලස්සන භූමි අලංකරණයක් කරගන්නේ කොහොමද කියලා තමයි අපි මේ පාඩමේදී ඉගෙන ගන්න. ඊට පස්සේ උද්‍යානයක් ස්ථාපනය සහ නඩත්තුව නිවැරදිව සිදු කරන්නේ කොහොමද? ඒ කියන්නේ පුතේ භූමි අලංකරණ සැලසුමක් නිර්මාණය කරන්න පියවර මොනවද? ඊට පස්සේ ඒක කොහොමද අපි භූමි සමීක්ෂණයක් කරගන්නේ කොහොමද? සැලසුමක් සංවර්ධනය කරගන්නේ කොහොමද? මේක ක්‍රියාත්මක කරන්නේ කොහොමද? ඊට පස්සේ මේවට යන වියදම් හදාගන්නේ කොහොමද? මෙන්න මේ වගේ දේවල් ඊට පස්සේ මේ උද්‍යානය හදලා ඉවර වුණාට පස්සේ මේක නඩත්තු කරගන්නේ කොහොමද? මෙන්න මේ වගේ දේවල් අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපේ 18 වෙනි පාඩම. ඒ කියන්නේ අවසාන පාඩමට කලින් පාඩම. මේකෙදී අපි කතා කරනවා අර මං කිව්වේ ග්‍රීන් ටෙක්නොලොජි ගැන අපි කතා කරනවා කියලා. අන්න මෙන්න මේ පාඩම. ජෛව පද්ධති තිරසාර සංවර්ධනය සඳහා වැදගත් වන පරිසර හිතකාමී ක්‍රමෝපායන්. ඒ කියන්නේ පුතේ ජෛව පද්ධතියක් කෙරෙහි කොහොමද ඒ කියන්නේ ජෛව පද්ධතියකදී පරිසරය ආශ්‍රිතව පරිසරයත් ආරක්ෂා කරගෙන කොහොමද අපි මේ දේවල් අපේ දියුණුව හදාගන්නේ කියලා තමයි අපි මෙතනදී කතා කරන්නේ. එතකොට මේකෙදී ජෛව පද්ධතියක් කෙරෙහි ඝන අපද්‍රව්‍ය වල බලපෑම අවම කිරීමේ ශිල්ප ක්‍රම. දැන් කුණු කියන එක ලෝකයේම ප්‍රශ්නයක් නේ ලංකාවේ ලොකුම ප්‍රශ්නයක් කුණු කියන එක. එතකොට මේ ඝන අපද්‍රව්‍ය වර්ග මොනවද? ඒ කියන්නේ ඝන අපද්‍රව්‍ය වර්ගීකරණය කරන්න පුළුවන් අපිට උත්පාදනය වන ප්‍රභවය අණුව සංයුතිය අණුව ඊට පස්සේ මේ ඝන අපද්‍රව්‍ය වල තියෙන ලක්ෂණ මොනවාද ඊට පස්සේ මේ ඝන අපද්‍රව්‍ය කළමනාකරණය කරගන්නේ කොහොමද ඊට පස්සේ අපි මේ ඝන අපද්‍රව්‍ය වලට මේ පිවිතුරු නිෂ්පාදනය කොහොමද භාවිතා කරන්නේ ඊට පස්සේ ඒ කියන්නේ මොකද්ද මේ පිවිතුරු නිෂ්පාදන සංකල්පය මේකේ තියෙන වැදගත්කම මොකද්ද මේක කොහොමද අපිට යොදාගෙන ඉවර වෙලා ඒ කියන්නේ දැන් අපිට නිෂ්පාදන ආයතනයක් තියෙනවා නම් අපි කොහොමද මේක නිෂ්පාදන ආයතනයකට යොදාගන්නේ කියන එක පිළිබඳව නැත්නම් අපේ ගෙදරට උනත් අපි කොහොමද මේක පාවිච්චි කරන්නේ අපේ පාසලට කොහොමද අපි මේක පාවිච්චි කරන්නේ මෙන්න මේ දේවල් ගැන අපි කතා කරනවා ඊට පස්සේ අපි කතා කරනවා පුනර්ජනනීය බලශක්ති නිෂ්පාදනය පිළිබඳව පුනර්ජනනීය බලශක්තිය ගත්තහම මේකේ තියෙන වැදගත්කම් මොනවාද ඊට පස්සේ පුනර්ජනනීය බලශක්ති ප්‍රභව මොනවද ඊට පස්සේ පුනර්ජනනීය බලශක්ති ශක්තිය මගින් කොහොමද බලශක්තිය නිෂ්පාදනය කරන්නේ මේ වගේ දේවල් ගැන අපි කතා කරනවා එතකොට අපි ඕකදී ප්‍රභා විදුලිය ඊට පස්සේ ප්‍රභා විභවය සූර්ය ශක්තිය යොදාගෙන කරන්නේ කොහොමද ඊට පස්සේ සුළං බලයෙන් ටර්බයින් ආශ්‍රයෙන් කොහොමද විද්‍යුතය නිෂ්පාදනය කරන්නේ ජෛව ඉන්ධන මගින් ඊට පස්සේ මෙන්න මේ වගේ
වගේ දේවල් අපි කතා කරනවා. පුනර්ජනනීය බලශක්ති භාවිතය ගැන කතා කරනවා සහ මේ වගේ තියෙන වැදගත්කම් ගැන අපි ලොකුවටම කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා කෘෂිකාර්මික ක්ෂේත්‍රයේදී භාවිතා වන පරිසර හිතකාමී ශිල්ප ක්‍රම පිළිබඳව. ඒ කියන්නේ මෙතනදී අපි කතා කරන්නේ පුතේ ખાද්‍ය ගෙවතු වගාව ගැන. ඒ කියන්නේ කන්න පුළුවන් ආහාර වලින් කොහොමද ගෙවත්තක් අලංකරණය කරගන්නේ නැත්නම් අපේ ගෙදර ගෙමිදුල කොහොමද අලංකරණය කරගන්නේ කියලා තමයි අපි ખાද්‍ය ගෙවතු වගාවේදී කතා කරන්නේ. එතකොට මේකේ තියෙන වැදගත්කම ඊට පස්සේ ක්‍රමවේද මෙන්න මේ දේවල් ගැන අපි කතා කරනවා. ඊට පස්සේ ජෛව හායනයට ලක්වන පලිබෝධ නාශක භාවිතා කිරීම ගැන අපි කතා කරනවා. එතකොට මේකේ තියෙන ක්‍රමවේද ගැන අපි කතා කරනවා. ඊට පස්සේ මේකේ වර්ගය සහ මේවා යොදන්නේ කොහොමද? මේ දේවල් කතා කරනවා. ඔන්න ඊට පස්සේ අපි එනවා අවසානම පාඩමට. අපේ 19 වෙනි පාඩම අවසානම පාඩම තමයි නිෂ්පාදන සහ ව්‍යාපාර සංවර්ධනය සඳහා අවශ්‍ය කුසලතා දියුණු කරගනී කියන එක. ඒ කියන්නේ පුතේ අපි මෙතන ඉඳන් ව්‍යාපාරයක් ගොඩනගලා කොහොමද මේක දියුණු කරගන්නේ කියලා තමයි කතා කරන්නේ. එතකොට මේකෙදී ව්‍යාපාර අවස්ථා විමර්ශනය කරනවා. ඒ කියන්නේ ව්‍යවසායකත්වය ගැන බලනවා. කවුද ව්‍යවසායකයා කියන්නේ? ව්‍යවසායකයෙක් සතුව තියෙන ලක්ෂණ මොනවද? ගුණාංග මොනවද? ඊට පස්සේ ව්‍යවසායකත්ව ක්‍රියාකාරකම් මොනවද? මෙන්න මේ දේවල් කොහොමද ව්‍යවසායකයා විදිහට ගොඩනැගිලා කොහොමද ව්‍යවසායකයෙක් සාර්ථක වෙන්නේ? එතකොට අසාර්ථක වෙන්නේ නැති වෙන්න මොනවද කරන්න ඕන ක්‍රියාමාර්ග? මෙන්න මේ දේවල් ගැන අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ ව්‍යාපාර සංවර්ධනය සහ ව්‍යාපාර ක්‍රියාවලි සඳහා අවශ්‍ය මෙවලම් පිළිබඳව විමසා බලනවා. ඒ කියන්නේ කොහොමද අපි ව්‍යාපාර අවස්ථාවක් හඳුනගන්නේ? ඒ කියන්නේ ওই ෂඩුවත විශ්ලේෂණය කරලා කොහොමද ව්‍යාපාර අවස්ථාවක් හඳුනගන්නේ? ඒ වගේම තමයි ව්‍යාපාර සැලැස්මක් සංවර්ධනය කරගන්නේ කොහොමද? එතකොට ව්‍යාපාර සැලැස්මක අන්තර්ගතය ව්‍යුහය ඊට පස්සේ සුළු පරිමාණ ව්‍යාපාරයක් සඳහා ව්‍යාපාර සැලැස්මක් සකසන්නේ කොහොමද මේ වගේ දේවල්. ඒ වගේම තමයි සුළු පරිමාණ ව්‍යාපාරික මූලධර්මයන් පිළිබඳව අපි කතා කරනවා. ඒ කියන්නේ කොහොමද සුළු පරිමාණ ව්‍යාපාරයක් සැලසුම් කරන්නේ, සංවිධානය කරන්නේ, නියාමනය කරන්නේ සහ ඇගීම කරන්නේ කියලා අපි කතා කරනවා. ඒ වගේම ව්‍යාපාරයක් පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය යටිතල පහසුකම් ගැන කතා කරනවා. ඒ කියන්නේ දැන් ව්‍යාපාරයක් පවත්වාගෙන යන්න නම් අපිට අවශ්‍ය වෙන උපකාරක සේවා මොනවාද? සමහරක් වෙලාවට අපිට ණයක් ගන්න සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ ණය මොනවද අපිට ගන්න පුළුවන්? ඊට පස්සේ කල්බදු ගන්න පුළුවන්. ඊට පස්සේ මේ දේවල් කරනකොට ව්‍යාපාරයක් කරගෙන යනකොට අපිට මුණ දෙන්න වෙන රෙගුලාසි කියන්නේ ඔය මිල පාලනය, කම්කරු නීති, ඊට පස්සේ පාරිභෝගික ආරක්ෂාව, තත්ත්ව සහතිකකරණය මෙන්න මේ වගේ දේවල් ගැන අපිට කතා කරන්න තියෙනවා. ඊට පස්සේ කොහොමද මේ ව්‍යාපාරය ප්‍රලේඛනය කරගන්නේ? ඒ කියන්නේ ඩොකියුමන්ටේෂන්ස් වැඩ කරගන්නේ කොහොමද? ලියාපදිංචි කරගන්නේ කොහොමද? ආනයන ලේඛන, අපනයන ලේඛන හදාගන්නේ කොහොමද? මේ වගේ දේවල් අපිට බලන්න සිද්ධ වෙනවා. අනිත් එක තමයි මනා සංවිධානයක්. ඒ කියන්නේ ප්‍රවාහනය කරන්නේ කොහොමද? ගබඩා කරගන්නේ කොහොමද? ඊට පස්සේ පරීක්ෂණ සහ සංවර්ධන රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කියලා කියන්නේ ව්‍යාපාරයක් දියුණු කරගන්න තියෙන ලොකුම අවස්ථාවක්. ඉතින් මෙන්න මේ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. ඔන්න ඔය විදියට තමයි පුතේ අපේ පාඩම් 19 ගොඩ නැගිලා තියෙන්නේ. මං හිතනවා ඔයාලට දල අදහසක් එන්න ඇති. මොකද්ද මේ BST කියන විෂය නිර්දේශය ඇතුලේ තියෙන පාඩම් ටික සහ මොනවද මේකෙන් ඉගෙන ගන්න තියෙන්නේ කියලා පොඩි දල අදහසක් එන්න ඇති. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලට මාත් එක්ක ඉස්සරහට ඉගෙන ගන්න ආසයි නම් ඒත් ඔයාලට පුළුවන් මගේ ඔන්ලයින් ක්ලාසස් සහ ෆිසිකල් ක්ලාසස් සමග එකතු වෙන්න. ඒව ගැනත් ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන් මේ නම්බර් එකට මැසේජ් එකක් දැම්මට පස්සේ පැය 24ක් යන්න කලින් ඔයාගේ හැම ප්‍රශ්නයකටම ගැටලුවකටම අපි උත්තර දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඒ නිසා
හැමෝම මොනවා හරි මේකේ නොතේරෙන තැනක් හරි ඊට පස්සේ ඔයාලට තව YouTube එක හරහා මම ගේන්න ඕන මොනවා හරි වීඩියෝ තියෙනවා නම් ඒ දේවල් සහ ඔයාලට මේ BST විෂය ගැන දැනගන්න ඕන මොනවා හරි තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙම නැත්නම් මට WhatsApp මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයකට විසඳුමක් මම ගේන්න ලෑස්ති වෙලා ඉන්නවා. BST විෂය හරහා. ඒ කියන්නේ BST විෂයේ තියෙන ගැටලු සම්බන්ධව මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මම ඒවට විසඳුම් දෙන්නම් ඔයාලට. එහෙනම් මාව කන්ටැක්ට් කරගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මගේ නම්බර් එක මම පහලින් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒක අරගෙන මට WhatsApp හරහා මැසේජ් එකක් දාලා තියන්න. එහෙනම් පුතේ හැමෝටම ජය වේවා. අයිබෝවන් ගොඩාක් ආදරේ.